හොඳයි එහෙනම් ධර්ම දේශනාව ආරම්භ කිරීම සඳහා සාදුකාරයක් දෙන්න කියලා ඉල්ලා සිටිනවා. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. ඉමාය ච කස්සප සීල සම්පදාය ඉමාය ච චිත්ත සම්පදාය ඉමාය ච පඤ්ඤා සම්පදාය අඤ්ඤා සීල සම්පදා චිත්ත සම්පදා පඤ්ඤා සම්පදා උත්තරීතරාවා පනීතතරාවා නත්ති. සාදු සාදු සාදු. පින්වත් කල්යාණ මිත්‍රවරුනි, අපි කාලයක් තිස්සේ සාකච්ඡා කරගෙන ආවේ මේ වැඩසටහනේ සීහනාද සූත්‍රය. ඉතින් අපි මේ පෙබරවාරි මාසේ පළවෙනිදා 2026 ඒ සීහනාද සූත්‍රයේ අන්තිම දේශනාවට තමයි මේ ආරම්භය ලබා ගත්තේ. ඉතින් මේ කියපු පාඩේ තේරුම තමයි කාශ්‍යප මෙන්න මේකයි සීල සම්පත්තිය, මෙන්න මේකයි චිත්ත සම්පත්තිය, මෙන්න මේකයි පඤ්ඤා සම්පත්තිය, මීට වැඩිය උත්තරීතර වූ ප්‍රණීත වූ තවත් සීල සම්පත්තියක්, චිත්ත සම්පත්තියක්, ප්‍රඥා සම්පත්තියක් නැත කියලා කියනවා. ඉතින් මේක තමයි මේ මහා තේජාවන්ත සිංහයාගේ සිංහනාදය. භාග්‍යවතුන් වහන්සේ අචේල කස්සපට අචේල කස්සප ඇවිල්ලා දෝෂාමුඛයෙන් කතා කරනවා, ඔබ වහන්සේ මේ අනිත් මහාන බමුණන්ට හරියට ආක්‍රෝෂ කරනවා, හරියට දොස් නගනවා. එහෙම කරන එක හොඳ නෑ නේද? ඔබ වහන්සේත් ආධ්‍යාත්මික ගුරුවරයෙක් නේද? එහෙම තමයි අපේ අය කතා කරන්නේ. ඕගොල්ලන්ගෙන් අපිට මොනවද ඉගෙන ගන්න තියෙන්නේ? ඕගොල්ලොත් මෙහෙම කරනවා නේ කියලා. ඉතින් ඒ තත්වයක් ඇතුළේ භාග්‍යවතුන් වහන්සේ hina වෙලා කියනවා, ඔය ඔක්කොම කට්ටිය විඳින දුක් ප්‍රමාණය අපායට ගියත් දිව්‍ය ලෝකෙට ගියත් දුක් විඳිනවා කියන එක මම මනාකොට දැක්කලා තියෙනවා. එහෙනම් මට මිනිසුන්ට ආක්‍රෝෂ කරන්න, දොස් නගන්න, බැන වැඳීමේ අවශ්‍යතාවයක් නැහැ. හැබැයි මම බොහොම අනුකම්පාවෙන් ඒගොල්ලෝ දිහා බලනවා කියලා කියනවා. ඒ කියපුවා කියලා කියනවා, මම මේක මෙහෙම කියන්නේ නිකන් කට කහනවට නෙමෙයි, මේ කියන කතාව කරන්න මාර්ගයක් තියෙනවා. ඒ මාර්ගය මම වඩලා තියෙනවා. අන්නේ මාර්ගය තමයි මේ සම්මාදිට්ඨියෙන් පටන් අරගෙන සම්මා විමුක්තිය කරා තියෙන ආර්ය අෂ්ටාංගික මාර්ගය නෙමෙයි ඒක. ඇත්තටම දශ ආර්ය මාර්ගය. තව දෙකක් තියෙනවා. සම්මා ඥාන, සම්මා විමුක්ති කියලා. ඉතින් එතනට එනකම් මම මේ ගිහින් තියෙන මට කාටවත් ආක්‍රෝෂ කර කර ඉන්න ඕනේ නැහැ කාශ්‍යප කියලා කියනවා. ඉතින් එහෙම කිව්වත් කාශ්‍යපට තේරෙන්නේ නැහැ. කාශ්‍යප හිතන් ඉන්නේ රෙදි නැතුව ඉන්න එක, අමාරුවෙන් දානි ටික හොයාගන්න එක, ওই ගස්ගල් වල බුදිය ගන්නවා කියන එක, පුළුවන් තරම් බේත් නොගෙන ඉන්න එක තමයි ලොකුම සම්පදාව කියලා. ඉතින් ඒ ගැන කිව්වට පස්සේ භාග්‍යවතුන් වහන්සේ කියනවා, එහෙම උඹලා කියන එක සම්පූර්ණයෙන් වැරදි. ඔතන්ට කවුරුත් උඹලට යන්න කිව්වෙත් නැහැ. කවුරුත් බලෙන් ඇදලා දැම්මෙත් නැහැ. උඹලම ගිහින් ඒක ගැන අඬනවා නම් මේක අමාරුයි, මේක අමාරුයි, මේක අමාරුයි කියලා. මේක උඹලා සන්තෝෂෙන් කරන එකක් නෙමෙයි. ඒ හින්දා උඹලා කියන කතාව සම්පූර්ණයෙන් වැරදි කියලා භාග්‍යවතුන් වහන්සේ කියනවා. කියලා කියනවා, ඔක ගිහියෙක් කිව්වනම්, ගෘහ දියණියක් කිව්වනම් අන්න එතකොට මම පිළිගන්නවා. මොකද ඒගොල්ලන් තාම එතනට ඇවිල්ලා නැහැ. ඒගොල්ලන්ට මේ වගේ දේවල් දැක්කහම අමාරුයි වගේ පේන්න පුළුවන්. හැබැයි උඹලා මට ඕවා උගන්වන්න එපා. මේ ගහ දන්න මට කොල කඩා පාන්න එපා කියනවා වගේ කතාවක් භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරනවා. ඒ සඳහන් කරලා භාග්‍යවතුන් වහන්සේට තේරෙනවා මෙයාට තේරුන්නේ නැහැ මේ කියන කතාව කියලා. තේරුන්නේ නැති නිසා
භාග්‍යවතුන් වහන්සේ කියනවා මේකට සම්පදාවක් තියෙනවා. ඒ සම්පදා තුනක් තියෙනවා. සීල සම්පදා කියලා එකක් තියෙනවා. චිත්ත සම්පදා කියලා එකක් තියෙනවා. පඤ්ඤා සම්පදාව කියලා මේ සම්ප්‍රදායන් තුනක් තියෙනවා. ප්‍රතිපත්ති තුනක් තියෙනවා. මාර්ග තුනක් තියෙනවා. ප්‍රතිපදා තුනක් තියෙනවා කියලා භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරනවා. සඳහන් කරලා එකින් එක අරගෙන විස්තර කරනවා. ඒක තමයි මේක දීඝනිකාය කියලා කියන්නේ. බොහෝම දීර්ඝ වශයෙන් මේවා පැහැදිලි කරනවා. ඉතින් ඒකේ මුස්සෙල්ලම මේ සීලය ගැන කතා කරන නිසා දීඝනිකායේ ඔක්කොම ටික මුලින් තියෙන ඔක්කොම ටික සීලක්ඛන්දය කියලා තමයි දාලා තියෙන්නේ. සීලක්ඛන්දය තමයි මේවා තියෙන්නේ. හැබැයි කතා කරන්නේ සීලය ගැන විතරක් නෙමෙයි. සීලයෙන් පටන් අරගෙන හැම සූත්‍රයකම මහා ගැඹුරට ගිහින් පෙන්නනවා භාග්‍යවතුන් වහන්සේ විමුක්තිය ලබා ගත්තේ කොහොමද කියලා. ඉතින් එක එක්කෙනාට එක එක විදිහට මේක දීපු හැටි. ඔයගලන්ට මතක ඇති බ්‍රහ්මජාල සූත්‍රයේ කතා කරපු විදිහ. ඔයගලන්ට මතක ඇති සාමාන්‍ය ඵල සූත්‍රයේ අජාසත් රජුරවන්ට කතා කරපු විදිය. මහාලි සූත්‍රයේ මහාලිට කතා කරපු විදිය. ඒ වගේ මෙතනත් මේ කාටද අචේල කස්සපට. ඒ අතරතුරේ මම දෙකක් තුනක් මිස් කෙරුවා. මොකද එකම දේ කියන නිසා පොඩි වෙනසක් තියෙන තැන්වල තමයි මම මේ අරගෙන සාකච්ඡා කරමින් යන්නේ. ඉතින් සීල සම්පදාව හැටියට අපි මතක් කරගත්තා භාග්‍යවතුන් වහන්සේ කියලා තියෙන්නේ මේ චූල සීල, මහා සීල, මජ්ක්‍ධිම සීල, මහා සීල කියලා මේ කයයි වචනයයි හසුරුවා ගන්න සංවර කරගන්න කොච්චර පරාසයක් තියෙනවද කියන එක පෙන්වලා දීලා තියෙනවා. ඉතින් අපි ඒක කතා කෙරුවා. ඒක කරන්ඩ මේ සතියේ මොනතරම් වැදගත්කමක් තියෙනවද? සතිමත්ව මේක නොකරන එක්කෙනා එයා කරන්නේ බයේ. රජ්ජුරුවන්ට බයේ, දෙමව්පියන්ට බයේ, ආණ්ඩුවට බයේ, අපායේ යනවට බයේ, අහල පහල මිනිස්සු බොරු බණීකයයි කියලා බයේ. එහෙම සීලයක නෙමෙයි මෙතන සීල සම්පදාව කියලා කියන්නේ. තමන්ගේ මනස පෙරටු කරගෙන තමා විසින්ම මේකේ හිරියොතක් ඇති කරගෙන ඉන්ද්‍රිය සංවරයක් ගන්න එක. කය වචනේ සංවර ගන්න එකට මේ කියනවා සීල සම්පදාව කියලා. ඊට පස්සේ සඳහන් කරනවා චිත්ත සම්පදාව කියන එක. ඒ චිත්ත සම්පදාවේදී ලොකු පරාසයක් පෙන්වනවා. ඒකේ කියනවා ඉන්ද්‍රියේසු ගුත්වද්වාරෝ හෝති කියලා. මේ ඉන්ද්‍රිය සංවරයක් ඇති කර ගන්නවා. ඉන්ද්‍රිය සංවරයක් ඇති කර ගන්නවා කියලා කියන්නේ මේ සතිමත් වෙන එක්කෙනා දැනුවත් භාවයේ පවත්වන එක්කෙනා පොඩ යාගේ දැනුවත් භාවය මුහුකුරා ගිහින් දැනුවත් භාවයේ දෝරේ ගලලා ගිහින් එයාට ඇහැට යමක් ගෝචර වුණත් කනට යමක් ගෝචර වුණත් නහයට යමක් ගෝචර වුණත් දිවට යමක් ගෝචර වුණත් ශරීරයට යමක් ගෝචර වුණත් මනසට යමක් ගෝචර වුණත් එයාට තේරෙන්න පටන් ගන්නවා ඒ දේ සම්බන්ධයෙන් මගේ එක්කෝ කැමැත්තක් තියෙනවා එහෙම නැත්නම් මගේ අකමැත්තක් තියෙනවා කියන එක. අපි කෙරුවේ දිගටම මේ කැමැති තියෙන දේවල් පුළුවන් තරම් එකතු කරන එකත් වැඩි කරන එකත් අකමැති දේවල් පුළුවන් තරම් අඩු කරන එකත් බෙදලා දාන එකත්. භාග්‍යවතුන් වහන්සේ මේ සතිය ඉස්සරහට දාලා අපිට උගන්වන දක්ෂතාවය තමයි ඔය කතාවට යන්නේ නැතුව එකතු කිරීම වැඩි කිරීම අඩු කිරීම බෙදීමට යන්නේ නැතුව බැයිද මුකුත් නොකර ඉන්න කියන එක. ඉතින් මේ ඉන්ද්‍රියන් වලට අපිට මනාප දෙයක් ආවොත් මනාපයි කියලා දැනගෙන ඉන්න. අමනාප දෙයක් ආවොත් අමනාපයි කියලා දැනගෙන ඉන්න. මේක අනිත් සත්තු පැත්තකට දාමුකෝ. මනුස්සයටවත් මේ මනස උසස් කියන සත්වයටවත් දිරවන්නෙම නැති කතාවක්. මේක කොච්චර භාවනා කෙරුවත් මොන අවස්ථාවලදී හරි මේක හිමීට උඩට ඇවිල්ලා මේකට මේක කෙරුවොත් නරකද ස්වාමීන් වහන්සේ කියලා අහනවා. ඉතින් ඒ පුද්ගල වැරදි නෙමෙයි. ඒ තරමටම අපි මේ බලාගෙන ඉන්න එකට පුරුවක් නැහැ, පුරුද්දක් නැහැ. ඉතින් හැබැයි මුහුකුරා යන්න බණ අහන්න කමඨාන් සුද්ධ කරන්න එයාට අවස්ථාවක් හම්බ වෙනවා මේකෙන් පොඩ මේ දැනුවත් භාවය කියන එකට ඉඩ දාගන්න. ඉතින් ඒක කරන්න පුළුවන් වෙන්නේ දැනුවත් භාවය පදනම් කරගෙන කතා කරන අය එක්ක විතරයි. නැත්තම් ඔය මුළු තියෙන සූත්‍ර පිටකේම ඔක්කොම එහාට අමනලා මෙහාට අමනලා එහාට chart ගහලා මෙහාට chart ගහලා
ඒ හැම සූත්‍රයක්ම අයියෝ මේක තියෙනවා මේක තියෙනවා මේක තියෙනවා කියලා ඒක උඩ දාගෙන කතා කරුවොත් ඒ සූත්‍රයේ යටින් යන මේ දැනුවත් භාවය කියන හරයේ එන්නේ නැහැ. ඒක මම සූත්‍ර ගණනාවක දැකලා තියෙනවා. ඒ සූත්‍ර කරන්න ඉස්සෙල්ලා මම අනිත් ස්වාමීන් වහන්සේලා කරලා තියෙන ඒ සූත්‍රය අහනවා. ඒගොල්ලන්ට මම මහ ලොක්කෙක් නෙමෙයි. මේ දැනුවත් භාවය කියන එක ඒ සූත්‍රයේ කියලා තියෙන තැනවත් අහුවෙලා නැහැ. හැබැයි ඒකේ තියෙන අර මස්තික අරගෙන කතා කරනවා. අරගෙන කතා කරුවාට පස්සේ ඉතින් දැනුමක් හැටියට හොඳයි. හැබැයි මේ ඉන්ද්‍රිය සංවරයක් සඳහා එහෙම නැත්නම් ධර්ම මාර්ගයේ විවෘත වීම සඳහා ධර්ම මාර්ගයේ වැඩි දියුණු වීම සඳහා ධර්ම මාර්ගයේ පරිපූර්ණ කර ගැනීම සඳහා මේ පරිමුඛං සතින් කියන එකේ වැදගත්කම අහුවෙන්නේ නැහැ. ඉතින් මෙහෙම ඉන්ද්‍රිය සංවරයේ තියෙන එක්කෙනාට සතිය දිගින් දිගටම පවතින්න පටන් ගන්නවා දැනුවත් භාවය නිසා ඒකට සම්පජඤ්ඤ වැඩෙනවා කියලා කියනවා. ඒ සම්පජඤ්ඤ වැඩෙන එකත් මේ චිත්ත සම්පදායේ කොටසක්. ඒ සම්පජඤ්ඤ වැඩෙන එක්කෙනාට භාග්‍යවතුන් වහන්සේ කියනවා මේ එක දිගටම දැනුවත් භාවයේ පවත්වන නිසා එයා ප්‍රතික්‍රියා කරන එක අඩු වෙන නිසා සන්තුට්ඨෝ හෝති කියලා එයා සන්තෝෂෙන් ජීවත් වෙන්න පටන් ගන්නවා. මොකද මේ ෆ්‍රික්ෂන් එක ඇති කරන ප්‍රධානම සාධකයේ වෙන ප්‍රතික්‍රියා කරන බව අඩු වෙන නිසා. නැති වෙලා නැහැ. අඩු වෙන නිසා. එයාට සන්තුෂ්ඨෝ හෝති සන්තෝෂයක් එන්න පටන් ගන්නවා කියලා කියනවා. ඉතින් ඒකත් චිත්ත සම්පදායේ කොටසක්. මේ හිත හැදෙන විදිහ. ඊට පස්සේ සඳහන් කරනවා අන්න එහෙම කෙනා අරඤ්‍යගතෝ වා රුක්කමූලගතෝ වා පබ්බතං ගිරිගුහං කියලා ඉතින් ගොඩාක් තැන් තියලා තියෙනවා. ශුඤ්ඤාගාර මේ වගේ තැන් වලට ගිහින් උජුං කායං පනිදාය පරිමුඛං සතින් උපට්ඨපෙත්වා කියලා මෙයා මේ සතියේ ඉස්සරහට තියාගෙන ගත්තු මේ ඉන්ද්‍රිය සංවරය හිරියොතප් ඇති කරගෙන ඉන්ද්‍රිය සංවරය ඇති කරගත්තු සීලය දැන් සතිය දැන් එයා හොඳට වෘත්තිමය වශයෙන් ප්‍රොෆෙෂනලි මේක දැන් මම දිනු කරන්න ඕනේ කියලා මේ මනසේ තියෙන වැඩ කෑල්ල දැකලා එයා මනසේ වැඩ කෑල්ලට බහිනවා. ඉතින් මේ බහින එක තමයි කියන්නේ මේ සතර සතිපට්ඨාන සූත්‍රයේ සඳහන් කරන්නේ තුන්පොළයි අරඤ්‍යගතෝ රුක්කමූලගතෝ ශුඤ්ඤාගාරගතෝ නිසීදති පල්ලංකං ආභුජිත්වා උජුං කායං පනිදාය පරිමුඛං සතින් උපට්ඨපෙත්වා කියලා කියනවා. ඉතින් මෙහෙම සතිය ඉස්සරහට තියාගෙන කය ආරමුණු කරගෙන හිටියට පස්සේ භාග්‍යවතුන් වහන්සේ කියනවා පරිමුඛං සතින් නිසා එයා අරමුණ අල්ලගන්නේ නැහැ. වෙන දෙයකට වෙන්න ඇරලා බලන් ඉන්නවා. ලොකු හාමුදුරුවෝකට කියන්නේ දෙන දෙයක් කාලා වෙන දෙයක් බලන් ඉන්නවා කියලා. ඉතින් ඔය දෙන දෙයක් කාලා වෙන දෙයක් බලන් ඉන්න තත්ත්වයට වැටුණාට පස්සේ අපිට කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච කුක්කුච්ච කියන ඒවාට විශාල මොකක්ද ඒකට කියන්නේ විශාල අභියෝගයක් එනවා. ඒ අභියෝගය හරහා මේ නීවරණ වල බල බිඳීගෙන යනවා. එතකොට මේ නීවරණ ප්‍රහාණය වෙනවා කියලා භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරනවා. ඉතින් මේ සන්තෝෂෙන් මේ වැඩේ මේ කරන එක්කෙනාගේ නීවරණත් ප්‍රහාණය වෙන්න පටන් ගත්තට පස්සේ භාග්‍යවතුන් වහන්සේ කියනවා පාමොජ්ජං ජායති. ප්‍රමෝදය ඇති වෙනවා යාගාව. මොකද මෙච්චර කල් මේ මනසට අපි නිදහසක් දීලා තිබුණ නැහැ. මනස සත පහකට ගණන් ගන්න නැතුව මනසට පුළුවන් තරම් වද දිදී ඒ වද හරහම අපි කායටත් වද දිදී හිටියේ. දැන් කාය විවේකයක් අරගෙන මේ චිත්ත විවේකය හරහා යන වෙලාවක්. ඒකෙදි පාමොජ්ජං ජායති කියලා කියනවා මේ නීවරණ ප්‍රහාණය වේගෙන එද්දී. ඊට පස්සේ කියනවා පමුදිතස්ස ප්‍රීති ජායති කියලා. මේ ප්‍රමෝදයට ඇති වෙන කෙනාට ප්‍රීතිය උපදිනවා කියලා. ඊට පස්සේ කියනවා ප්‍රීති මනස් කායෝපි පස්සම්බති. මේ මනස ප්‍රීතිමත් වුණාම කයත් සංහිඳියාවකට පත් වෙනවා. මේ මනසේ තියෙන අතෘප්ත කර ගතිය ඌන ගතිය නිසා තමයි කයේ සංහිඳීමක් නැත්තේ. මෙතන කියනවා මනස ප්‍රීතිමත් වුණාට පස්සේ කයත් පස්සම්බණයට ලක් වෙනවා. ඊට පස්සේ කියනවා පස්සද්ද කායෝ කය පස්සම්බෙන්ද ලක් වෙන එකට එක්කෙනාට සුඛං වේදේති. එයා බොහෝම සැපයෙන් සැප වේදනාව විඳින්මින් ඉන්නවා. එහෙම සැක වේදනාව විඳින එක්කෙනාට කියනවා සුඛිනෝ චිත්තං සමාධියති. මේ සුඛය තියෙන එක්කෙනාගේ හිත සමාධිමත් වෙනවා කියලා කියනවා.
එතකොට අපි භාවනා කරන්නේ හිත සමාධිමත් වෙද්දී මෙන්න මේ වගේ ක්‍රමවේදයක් අපිට බෝඩ් ගහලා නැහැ. දැන් ඔන්න පාමුජ්ජය ආවා. දැන් ඔන්න ප්‍රීතිය ආවා. දැන් ඔන්න කාය පස්සම්බනේ ආවා. දැන් ඔන්න සුඛය ආවා. දැන් ඔන්න චිත්ත සමාධිය ආවා කියලා. හැබැයි ඒ process එක සිද්ධ වෙනවා. ඒ process එක සිද්ධ වෙලා තමයි අපි සමාධිමත් වෙන්නේ. ඒ සමාධිමත් වෙනවා කියන එක මම මේ වෙලාවේ සූත්‍රයේ සඳහන් කරලා තියෙන්නේ ධ්‍යානවලට පළවෙනි ධ්‍යානය, දෙවෙනි ධ්‍යානය, තුන්වෙනි ධ්‍යානය කියන ධ්‍යානවලටපත් වෙනවා. ඒපත් වෙද්දි පළවෙනි ධ්‍යානයේදීම තියෙනවා මේ සතිය ඉස්සරහට තියාගෙන සතිය වඩනවා කියන ලකුණ. මොකද්ද පළවෙනි ධ්‍යානයේම තියෙන ලකුණ? පළවෙනි ධ්‍යානය කියන්නේ විවිච්ඡේව කාමේහි විවිච්ඡේව අකුසලේහි ධම්මේහි සවිතක්කං සවිචාරං විවේකජං පීති සුඛං ප්‍රථම ඥානං උපසම්පජ්ජ විහෙරති කියලා කියනවා. ඒ කියන්නේ විවිච්ඡේව කාමෙහි කියන්නේ කාම ලෝකයෙන් අයින් වෙලා විවිච්ඡේව අකුසලේහි ධම්මේහි කියලා කියන්නේ මේ නීවරණ වලින් අයින් වෙලා සවිතක්කං සවිචාරං විතක්ක කර කර ඒ කියන්නේ මෙනෙහි කරනවා කියන එක. මෙනෙහි කරනවා කියලා කියන්නේ ඒ වෙලාවේ එන අරමුණ මෙනෙහි කරනවා. ආස්වාසය නම් ආස්වාසය, ප්‍රස්වාසය නම් ප්‍රස්වාසය, සද්දයක් නම් ඇහෙනවා කියන එක, හිතවිලි නම් හිතනවා කියන එක, දෙයක් දකිනවා නම් දකිනවා කියන මේ විදිහට මෙනෙහි කරනවා. මෙනෙහි කරනවා විතරකුත් නෙමෙයි සවිතක්කං සවිචාරං. ඒකේ තොරතුරුත් ගන්නවා. මේ තොරතුරු ගන්නවා කියන එක මේ ਵਿਚාරය කියන එක සතියට බොහොම සම්බන්ධයි. වෙන සතිමත් නොවන කෙනා විචාරයේ පැත්තට මනස යොමු කරන්නේ නැහැ. විතක්කේ කරලා අරමුණට හිත දාගත්තට පස්සේ අරමුණේ හිමීට කිඳා බහැලා අරමුණේ පළපදියම් වෙනවා. හැබැයි ਵਿਚාරයේ තියෙන එක්කෙනා පුළුවන් තරම් මේකේ විස්තර අරගන්නවා එක දිගට. ඉතින් අන්න ඒ හින්දා ඉංගියක් තියෙනවා පළවෙනි ධ්‍යානෙම මේ සතිය තමයි වැඩෙන්නේ කියන එක. ඉතින් අපි මේක දීර්ඝ වශයෙන් මේවා කතා කරුවා. දෙවෙනි ධ්‍යානෙට ගියාම විතක්ක ਵਿਚාර හැලිලා ප්‍රීති සුඛේ විතරක් තියෙනවා. එතකොට දෙවෙනි ධ්‍යානයේදී කාරණා හතරක් හැලිලා මොකද්ද හරිලා තියෙන කාරණා හතර? කාම ලෝකයේ අයින් වෙලා විවිච්ඡේව කාමෙහි විවිච්ඡේව අකුසලයේ ධම්මේ නීවරණ ධර්ම අයින් වෙලා විතක්ක ਵਿਚාර අයින් විතක්ක අයින් වෙලා ਵਿਚාර අයින් වෙලා. සමහර තැන්වල කියනවා විතක්ක විචරක් අයින් වෙනවා. ਵਿਚාරේ පස්සේ අයින් වෙන්නේ සමහර තැන්වල මේ දෙකම එකට අයින් වෙනවා කියලා කියනවා. මේ සූත්‍රයේ තියෙන්නේ සතර සතිපට්ඨාන සූත්‍රයේ තියෙන්නේ මේ දෙකම එකට අයින් වෙනවා කියන කතාව. ඉතින් කෙසේ වෙතත් තුන්වෙනි ධ්‍යානයට ගියාට පස්සේ ප්‍රීතියත් අයින් වෙනවා. එතකොට තුන්වෙනි ධ්‍යානයේදී ප්‍රීතිය අයින් වෙලා සුඛේ විතරක් තියෙනවා. එතනදී පැහැදිලිව භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරන කරුණු දෙකක්. එකක් තමයි මේ தત્ත්වය ඇති වෙන්නේ සති සම්පජඤ්ඤය ස්ථීර වුණ වෙලාවේ. එක දිගට සතිය තියෙනවා නම් තමයි මේ ප්‍රීතියත් නැති වෙන එක දිහා බලන් ඉන්න පුළුවන් කියලා. ඊට පස්සේ කියනවා මේ ප්‍රීතිය නැති වුණාට පස්සේ අලුත් මානසික තත්වයක් හඳුන්වලා දෙනවා උපේක්ඛකෝච විහෙරති කියලා. මේ උපේක්ෂාවෙන් ඉන්නවා. තමන් ලබාගත්තු දෙයක්, අදා වඩාගත්තු දෙයක්, කැප කරලා ගත්තු දෙයක් තුනක් දූලි වෙලා යනවා. තාම දැන් මට බැයිද මේ අර ඇති වෙච්ච ප්‍රමෝදය, ඇති වෙච්ච ප්‍රීතිය, ඇති වෙච්ච පස්සම්බනය, ඇති වෙච්ච සුඛ වේදනාව, ඇති වෙච්ච ඇති වේගන යන මේ සමාධිමත් తত্ত্বය මට මේක මෙහෙම්මම තියාගන්න බැයිද? ඒක අල්ලනව නෙමෙයි. අර නැති වෙන එකට දුක් නොවි හිටියාම ඒක වෙනවා. ඒක තමයි භාග්‍යවතුන් වහන්සේ මේ නැති කරන පැත්තට හිමීට යන්නේ. ඒ නැති කරද්දී එකක් අල්ලන්න දෙනවා. හැබැයි අන්තිමට යද්දී නැති වෙන්නේ ඔක්කොම නැති වෙගෙන යනවා. අල්ලන්න දෙයක් නැති වෙනවා. අල්ලන්න දෙයක් නැති වෙද්දී විශේෂයෙන්ම තමන් හදාගත්තු දෙයක් හදාගත්තු දෙයක් නැති වෙද්දී හිමීට මේ උපේක්ෂාව කියන එක හැදෙන ආකාරයට තමයි පරිමුඛං සතියෙන් හදලා තියෙන්නේ. මේ සතිය දැනුවත් භාවයේ ඉස්සරහට තියාගෙන ඉන්නේ එක්කෙනා ප්‍රීතිය නැති වුණාමත් ප්‍රීතිය නැති වුණා කියලා දැනගන්නවා මිසක් ඔළුව බදාගෙන බිත්තිය හප්පගෙන කෑ ගහන්නේ නැහැ. ඉතින් හතරවෙනි ධ්‍යානයට ගියාට පස්සේ තුන්වෙනි ධ්‍යානයේදී තියෙන්නේ සුඛේ විතරයි. හතරවෙනි ධ්‍යානයට ගියාට පස්සේ සුඛයත් නැති වෙනවා.
ඒ සුඛයත් නැති වුණාට පස්සේ එයාට නිතරම අර අලුතෙන් ඇති වෙච්ච මනසේ තියෙන උපේක්ෂා ස්වභාවය පොලිෂ් කර කර තියන්න ඕන. නැත්තම් මේ හදාගත්තු ළමයි දෙන්නම දැන් නැති වුණානේ. ප්‍රීතිය හදාගත්තා නැති වෙලා ගියා. සුඛය හදාගත්තා ඒකත් දැන් නැති වෙලා. හතරවෙනි ධ්‍යානයේදී ප්‍රීතිය සුඛයත් නැති වෙලා ඒ දෙකම නැති සොම්නස දොම්නසත් නැති වෙලා ඒ දෙකම නැති වුණාට පස්සේ තියෙන අදුක්කම සුඛයටත් ද්වේෂ නොකර බලාගෙන ඉඳ ගියාම මේ උපේක්ෂා කියන తত্ত্বය හොඳට මොහු කරා යන්න ඕන. ඒ උපේක්ෂා කියන తত্ত্বය හොඳට මොහු කරා යන්න සිද්ධ වෙන දේ තමයි මේ උපේක්ෂාව කියන එක භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරනවා පොලිෂ් කරනවා කියලා. මොකෙන්ද? සතියෙන්. මේ සතිය කියන එක දැන් දිගටම අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඒ අරගෙන එද්දි මෙතනදී උපේක්ෂාව හරියට කලබල වෙනවා. උපේක්ෂාව හරියට උච්චාවචායනයන්ට ලක් වෙනවා. උපේක්ෂාව බිඳුවට වහිනවා. මේ ලබාගත්තු දේවල් නැති වෙන නිසා. ඒ බිඳුවට බැස්සත් ඒකට දැන් උපේක්ෂාව නැහැ කියලා සතිමත් වෙනවා. දැන් මං දුකෙන් ඉන්නේ කියලා සතිමත් වෙනවා. දැන් මං වික්ෂිප්ත ඉන්නේ කියලා සතිමත් වෙනවා. සතිමත් වෙලා මේ උපේක්ෂාව කියන එක සතියෙන් පොලිෂ් කරනවා කියන එක භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරනවා. උපේක්ඛකෝ සති පාරිසුද්ධින් කියලා. ඉතින් එහෙම සම්පදාව එහෙම ධ්‍යාන තත්වයන් මොහු කරා යද්දී මේ ධ්‍යාන තත්වයන් උපේක්ෂාවෙන් පිරිසුදු වෙන තත්වයට ගත්තට පස්සේ භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරනවා ඔය ඉන්ද්‍රිය සංවරයේ ඉඳලා මේ ධ්‍යාන හතරවෙනි ධ්‍යානයට එනකම් මේ සතිය මේ කරන සම්පූර්ණ කාර්ය චිත්ත සම්පදාව කියලා කියනවා. දැන් මේ චිත්ත සම්පදාවෙන් යමක් දිහා පූර්ණ කියනවට වැඩිය අර්ධ පූර්ණ හරි දෙයක් දිහා නොසෙල්වි බලාගෙන ඉඳීමේ හැකියාව. ප්‍රතික්‍රියා නොකර බලාගෙන ඉඳීමේ හැකියාව එනවා. ඉතින් මේ චිත්ත සම්පදාව මේ ධ්‍යාන තත්ත්වය ආවට පස්සේ ලස්සන වචන ටිකක් කියනවා භාග්‍යවතුන් වහන්සේ මේ හිත ගැන. මේ කොහෙදෝ වල් වැදිලා තිබිච්ච මඩ ගැහිලා අසුචි වලක තිබිච්ච බොහොම සුන්දර වටිනා වෛරෝඩියක් එළියට අරගෙන ඒකේ මඩ අයින් කරලා ඒක හොදලා ඒක හොඳට පිහදාලා ඒකේ අනවශ්‍ය විදේශික පාෂාණ කෑලි අයින් කරලා ඒක හොඳට පිරිසුදු කරලා හොඳ ගානට ඒක කට් කරලා ඒක කපලා ගත්තට පස්සේ මේක අසූචි ගොඩක තිබුණා වුණත් ලෝකපාලක දෙවියන්ගේ මිනිකොණ්ඩලේ පියන්න තරම් වටිනවා. අන්න ඒ වගේ එකක් තමයි මේ අපේ හිත. අන්න එහෙම පිරිසුදු වෙන කතාව ලස්සනට භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරනවා. සමාහිතේ චිත්තේ පාරිසුද්ධේ පරියෝදාතේ අනංගනේ විගත උපක්ඛිලේසේ මුදු භූතේ කම්මනියේ තිතේ ආනන්ජප්පත්තේ ඥාන දර්ශනාය චිත්තං අබිනීහරති අබිනින්නාමේති කියලා ඒකට කියනවා ප්‍රඥා සම්පදාය කියලා. ඉතින් ඒකෙදී ඔය චිත්තේ පාරිසුද්ධේ කියන්නේ ඔය මණිකේ කතාව තමයි. පිරිසුදු වෙලා පරියෝදාතේ මේ කුණු කච්චල් ටික අයින් කරලා මේක දිලිසෙන්න හදා ගන්නවා. අනංගනේ කිසිම ඒලියන් පාටිකල් එකක් නැහැ. විදේශික ලෝහයක් විදේශික පාෂාණ කෑල්ලක්වත් ඒකේ නැහැ. සම්පූර්ණ නිල් මණිකක් නම් ඒක හොඳ ලස්සනට නිලට නිලේ දිලෙනවා. ගෙවුඩ කරලා නෙමෙයි, රත් කරලා නෙමෙයි. පොළවෙන්ම ගානට හැදිලා. ඒක වෛරෝඩියක් නම් යෙලෝ සෆා එකක් නම් හොඳට කහවට දැනෙනවා. රූබි එකක් නම් ඒක හොඳට රූබි එකේ ලස්සනට රතට දැනෙනවා. ඒ වගේ මේ ඒක නිකලස් විගත උපක්ඛිලේසේ පොඩ්ඩිම යන්තම්වත් හොයාගන්න බැරි කෑල්ලක්වත් නැහැ. මුදු භූතේ බොහොම මුරුදුයි. දැන් මේක අල්ලන්නෙත් නැහැ. එහෙම කපලා ගත්තට පස්සේ අතින්වත් අල්ලන්නේ නැහැ. ඒක අල්ලන්න වෙන උපකරණ තියෙනවා. ඒ උපකරණයකින් තමයි ඒක අල්ලන්නේ. ඉතින් මම
ජෙම් ඉන්ඩස්ට්‍රි එකේ පොඩ්ඩක් වැඩ කෙරුවා. එඳ චුට්ටක් ඔය කතන්දරේ දන්න මහා ගොඩක් නෙමෙයි. ඉතින් මේ වගේ තමයි මේ අපේ හිතත් මුදු භූතේ කම්මනියේ කර්මශය කරලා ජරාවල් වෙන දේවල් දැන් ඔක්කොම අයින් කරලා කපලා දාලා තියෙන්නේ. තිතේ ආනන්දප්පච්චේ ස්ථිතව නිශ්චලව පැමිණලා තියෙනවා. දැන් මේක තියන්නේ පුළුන් ගොඩක් උඩ. ඒක තියන්නේ වෙනමම ඒකට විශේෂයෙන් හදපු කන්ටේනර් එකක. සම්පූර්ණ ආරක්ෂාව දාලා. ඒ වගේ අපේ හිතත් පූර්ණ ආරක්ෂාව ආවට පස්සේ සම්පූර්ණ නිශ්චල බවට පැමිණි කල්හි ඥාන දර්ශනාය චිත්තං. මේ චිත්ත සම්පදාව ධානය ඇදලා පරිපූර්ණ වුණාට පස්සේ දැන් ඥාන දර්ශනයට හිත නැඹුරු වෙනවා. ඥාන දර්ශනාය චිත්තං අබිනීහරති අබිනින්නාමිති. මේ පැත්තට යොමු වෙනවා. ඉතින් එහෙම යොමු වුණාම අපි පහුගිය දවස් කීපේ කතා කරුවා එහෙම හිතකට මේ ඇතිවීම නැතිවීම දැක ගන්න පුළුවන්. එහෙම හිතකට සම්පූර්ණයෙන් නැති වෙන එක බලාගෙන ඉන්න පුළුවන්. භංග ඥානය එනවා. එහෙම හිතකට මේ මම මේ අල්ලාගෙන ඉන්න රූප වේදනා සංඥා සංකාර කියන මේ පංච උපාදාන ස්කන්ධය පිළිබඳව බයක් ඇති වෙනවා. අතීතයේත් මම මේක තමයි කෙරුවේ. දැනුත් ඒකයි කරන්නේ. අනාගතයටත් මේ කුණුහරුප නේද ඉස්සරහට ගෙනියන්න ඕනේ කියලා බයක් ඇති වෙනවා. ඒකේ ආදීනව දකිනවා. මේ භවයකින් භවයකට තව උප්පත්තියකට ගියොත් ආදීනව දකිනවා. ඒ ආදීනව දකිනවා විතරකුත් නෙමෙයි. ඒ ආදීනව දැකලා ඔටු පෙරාගෙන ඉන්න නැතුව මට දැන් යන්න පාරක් තියෙනවනේ කියලා බොහොම ප්‍රබෝධයක් ඇති වෙනවා. ඒ හින්දා මෙයා එක පැත්තකට නිර්වින්දනය වෙනවා. මොන පැත්තටද? මේ කාම ලෝකයේ පැත්තට, භව තණ්හාව පැත්තට, විභව තණ්හාව පැත්තට නිර්වින්දනය වෙනවා. ඉතින් ඒ වෙලාවේ නිකන් හරියට මොලේ වැඩ කරන්නේ නැහැ වගේ තමයි තියෙන්නේ. මොනවා කිව්වත් ඔළුවට යන්නේ නැහැ. මොනවා කෙරුවත් ඒක ඔළුවට යන්නේ නැහැ. ඉතින් හිතෙනවා භාවනා කරලා වයර් මාරු වෙලාද කියලාත් හිතෙනවා. එහෙම නැත්නම් මට ලෙඩක් හැදිලාද කියලාත් හිතෙනවා. ඉතින් ඒ වගේ එහෙම වෙද්දි මේක එහෙම වෙනවා කියලා දන්නේ ඒක දර්ශනය. මේක මේ ප්‍රතිපදාවෙන් මේක සිද්ධ වෙනවා කියලා පිළිගන්න එක ඥානය. මේ දේවල් දැන් වලට වල්ලන්නේ නැහැ. දේවල් වලට මත් වෙලා තිබිච්ච එක මත් ගතිය දුරු වෙලා. මත් ගතිය දුරු වුණාට පස්සේ අපිට මත් වුණා වගේ දැනෙනවා. ඉතින් මෙහෙම වුණාට පස්සේ උපාදානීය කියන එකට දැන් ඉඳින්න පදනමක් නැහැ. මේ උපාදානයේ රූපය අතහැරලා වේදනාව අතහැරලා සංඥා සංකාර අතහැරලා මේ විඥානයේ තිබිච්ච කුණු ටික අයින් වෙන්න ඉතින් කඩාගෙන මේ හිත ශරීරේ කඩාගෙන ශරීරේ පෙරලගෙන යන්න හදනවා. ඒ යන්න හදන එකට කියනවා මිදෙන්න හදනවා කියලා. ඒකට අපි ඉඩ දෙනවා නම් එහෙම වෙද්දි දොස්තරලා බලන්නේ නැතුව කට්ටඩි බලන්නේ නැතුව ඒක දිගට මේක කරගෙන යනවා නම් මේ මිදෙන්න තියෙන කැමැත්තෙන් හින්දා තමයි ඒක කරන්නේ. ඒ දිගටම කරන එකට කියනවා මුංචිතු කම්මිතා ඥානය. ඊට පස්සේ මේක එක දිගටම කරන එක එහෙම වුණාට පස්සෙත් ඒකට කියනවා ප්‍රතිසංඛ්‍යානු දර්ශන ඥානය. ඊට පස්සේ මේ ඕන කෙන්ගෙඩියක් වෙද්දෙන් මේක වෙන්න ඇරලා බලාගෙන ඉන්නවා කියන ඥානය. එහෙම නැත්නම් කිසිම දෙයක් නොකර ඔය මැරෙනවා නම් මැරිද්දෙන් ඉන්නවා නම් ඉද්දෙන් කියලා භාග්‍යවතුන් වහන්සේ බුදු වෙනදා කිව්වා වගේ මාගේ යටමස්ලේ දිය වේවා මං අවබෝධ කරලා මිස නැගිටින්නේ නැහැ කියලා ඉඳගෙන ඉන්නවා. ඉතින් එහෙම ඉඳගෙන හිටියට පස්සේ මොනම විදිහකට සංස්කාරයක් කරන්නේ නැහැ. කාය සංකාර වචී සංකාර කොහොමත් නැවතිලා මනෝ සංස්කාරයක්වත් කරන්නේ නැහැ. එතකොට මනෝ සංකාර උපේක්ඛාව සිද්ධ වෙනවා. එතකොට මේ සංකාර උපේක්ෂා ඥානය ඇති වෙනවා. සංස්කාර වශයෙන්වත් එහෙම නැත්නම් මානසික වශයෙන්වත් අපි ප්‍රතික්‍රියා කරන්නේ උපේක්ෂාවේ අග්‍රඵලයට යනවා. ඉතින් එහෙම ගියාට පස්සේ අපිට හැකියාවක් හම්බෙන්න පුළුවන් මේ සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන තත්වය ලබා ගන්න. ඒ මුලින්ම ධර්ම මාර්ගයට ආපුහම සිද්ධ වෙන දේ තමයි මේ සක්කාය දිට්ඨිය නැති වෙනවා. සක්කාය දිට්ඨිය නැති වෙලා ඒක දිගින් දිගටම කරගෙන ගියාට පස්සේ විචිකිච්ඡාවක් හිටින්නේ නැහැ. මේක නම් මේ ප්‍රතිපදාවෙන්ම ආපු එකක් තමයි කියන බුදුම විශ්වාසයක් එනවා. කොන්ෆිඩන්ස් එකක් එන්න පටන් ගන්නවා.
අන්න ඒක තමයි සක්කාය දිට්ඨිය විචිකිච්ඡාව දුරු වෙනවා කියලා කියන්නේ. ඒක කිසිම තැනක AI වල හොයන්න යන්නේ නැහැ, ඉන්ටර්නෙට් එකේ හොයන්න යන්නේ නැහැ, සද්ගුරුගෙන් අහන්න යන්නේ නැහැ. මම මේ නම් කිව්වට සමා වෙන්න ඕනේ. අරයාගෙන් අහන්න යන්නේ නැහැ, මෙයාගෙන් අහන්න යන්නේ නැහැ. ස්වාමීන් වහන්සේලා ලක්ෂයකින් අහන්න යන්නේ නැහැ. අපේ කට්ටිය එහෙමනේ. මෙයාගෙනුත් අහනවා, අරයාගෙනුත් අහනවා, අනිත් එක්කෙනාගෙනුත් අහනවා, රාට වටේ ආගෙන යනවා. ඒ අහන තරමටම කියන්නේ තමන්ට මේ වෙච්ච සිද්ධිය සම්බන්ධයෙන් තමන්ට විචිකිච්ඡාවක් තියෙනවා කියන කතන්දරේ විතරයි. ඉතින් එහෙම නැතුව මේ සංඛාර උපේක්ෂාව වෙද්දී ඒවා අඩු වෙලා යනවා. අඩු වෙලා ගියාට පස්සේ තමන් හොඳටම තේරෙනවා දැන් මගේ කාය වචී සංවරය හිත සංවර කර ගැනීමට අවශ්‍ය කරන තරමටම දියුණු වෙලා තියෙනවා කියලා. ඉතින් එහෙම වෙන කෙනා මේ සීලය කරේ තියාගන්න නැහැ. සීලය පොඩ්ඩක් එහෙම වුණා කියලා උඩ පනින්න හදන්නේ නැහැ. හැබැයි එහෙම කියලා එයාගේ තියෙන වැදගත්ම දේ තමයි එහෙම සීලය කැඩුනොත් මොන හේතුවක් නිසා හරි මේ මොනවද සෝවන් වුණා කියලා සීලය නොකැඩි තියෙන්න පුළුවන්. සීලය කැඩෙන්න පුළුවන්. මොකද මේ රාග ద్వේෂ ටික හැමම gediya පිටින්ම තියෙනවා. සෝවන් වෙච්ච වෙලාවේ සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස තමයි හෙල්ලෙන්නේ. රාග ద్వේෂ වලට මුකුත් වෙලා නැහැ. හින්දා සීල් කැඩීමේ ප්‍රවණතාවයක් නැතුවා නෙමෙයි. හැබැයි එයා හංගන්නේ නැහැ. ඇවිල්ලා කල්යාණ මිත්‍රෙක් එක්ක කතා කරනවා. කල්යාණ මිත්‍රයාගෙන් කනේ පාරක් කනවා. කල්යාණ මිත්‍රයාගෙන් ඔළුව කටට වැටෙන්න ටොක්ක්ක් කනවා. කාලා පොඩ එයා හංගන්නේ නැතුව දාලා තමන්ම ඒවා තේරුම් අරගෙන ඒවා නොකර ඉන්න ඉදිරියට සතිය හදා ගන්නවා. ඉතින් මේ විදිහට සංකාරූපේක්ඛා ඥාණයෙන් ධර්මයේ ස්ථාපිත වුණාට පස්සේ ඔය කරපු කෙන්ගෙඩිය එක දිගටම කායං පනිදාය පරිමුඛං සතෙන් උපට්ඨපෙත්වා කරන එක තමයි සත්‍යානුලෝමික ඥානය. මේක තමයි මේ ලෝකයේ තියෙන එකම සත්‍ය. ඒ අනුව මේ එක දිගට භාවනා කරන ගියාට පස්සේ ඊටු ටික පිරෙනවා. ඉතින් මේම ගුණහම භාග්‍යවතුන් වහන්සේ කියනවා මේ හරහා අපිට චේතෝ විමුක්තිය, පඤ්ඤා විමුක්තිය පරිපූර්ණ කර ගැනීමට හැකියාව වෙනවා කියලා. දැන් මේ සෝවන් වෙද්දි චේතෝ විමුක්තිය, පඤ්ඤා විමුක්තිය යම් තාක් දුරට වැඩිලා හැබැයි පරිපූර්ණ වෙලා නැහැ. ඒ ටික කරගන්න මේ මොනවද මේ සතර සතිපට්ඨානය සමතය හරහා චේතෝ විමුක්තිය කියලා කියන්නේ මොකක්ද? තණ්හාව ප්‍රහාණය වෙනවා කියන එක. පඤ්ඤා විමුක්තිය කියලා කියන්නේ අවිද්‍යාව ප්‍රහාණය වෙනවා කියන එක. එතකොට මේ චේතෝ විමුක්තියෙන් රාගය ප්‍රහාණය වුණොත් රාගය ප්‍රහාණය වෙලා සතර සතිපට්ඨානයේ හිත තියෙනවා. සතර සතිපට්ඨානයේ හිත තියෙන කෙනා අනිවාර්යෙන් මාර්ග චිත්තේ තියෙන්නේ. එයා මාර්ගයේ ඉන්නේ. එයාගේ රාගය ප්‍රහාණය වෙලා. රාගය ප්‍රහාණය වුණාට රාග උපක්ලේශ තිබුණොත් එයාට චේතෝ විමුක්තියක් එන්නේ නැහැ කියලා භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරනවා. රාගය ප්‍රහාණය වෙලත් සම්පූර්ණයෙන් ප්‍රහාණය වෙන්නේ නැතුව ඒලියන් පාටිකල්ස් තියෙනවා. ඒලියන් පාටිකල්ස් තිබුණාම එයා මේ රාගය ප්‍රහාණය වීම වෙලා ඇති වෙන ශක්තියින් වලට අහු වෙන්න පුළුවන්. එයාට පේන්න පුළුවන් පෙළවිසු කඳපිලිවල අහු වෙන්න පුළුවන්. ඉදිරියට වෙන්න තියෙන්නේ මොනවාද කියලා අහු වෙන්න පුළුවන්. අනිත් අයගේ හිත් කියවන්න පුළුවන් වෙන්න පුළුවන්. වතුරේ ඇවිදින්න පුළුවන් වෙන්න පුළුවන්. පොළවේ කිමිදෙන්න පුළුවන්. සෙල්ලම් දාන්න පුළුවන් වෙනවා. ඉතින් මේ සෙල්ලම් දාන්න පුළුවන් වෙනේ සෙල්ලම් පැත්තට යන්නේ මේ රාග උපක්ලේශ තියෙන හින්දා විතර. ඉතින් එහෙම අය ඉන්නවා මගේ ස්වභාවය. ඒ අය එක්ක කතා කරන්න ගියාම ඒ හිතේ සමාධිය ඇති කරගෙන ඒ පැත්තට දුවන එක පුළුවන් තරම් උත්සාහ කරනවා. ඒක මොනවද ඒකට කියන්නේ ජස්ටිෆයි කරන්න. ඒක සාධාරණීකරණය කරන්න. මෙහෙමනේ කියලා. පුද්ගලයාගේ වැරද්ද නෙමෙයි. මේ සමතේ වැඩිලා මාර්ග චිත්තයත් වැඩිලා රාගයත් ප්‍රහාණය වෙලා රාගය ප්‍රහාණය වුණාට පස්සේ රාගය ප්‍රහාණය වීම නිසා ඇතිවෙන ශක්තියින් අරගෙන මේ පූර්ණ චේතෝ විමුක්තියකට පූර්ණ රාග ප්‍රහාණයකට යන්න දෙන්නේ නැහැ. රාගෝපක්ලේශ පවතිනවා. එහෙනම් භාග්‍යවතුන් වහන්සේ කියනවා රාගය සම්පූර්ණයෙන් ප්‍රහාණය වෙන්න නම්
ඒ රාගය නැති වුණාට පස්සේ ඇති වෙන තත්වයන් වලටවත් රාගය කරගන්න නැතුව ඉන්නවා නම් රාග විරාගෝ වෙන්න ඕන කියලා. මොකද අපිට මෙච්චර කල් ලෝකයේ අපිව පැවතිච්ච මේ රාග ద్వේෂ මෝහ තියෙන තාක්කල් අපිට දරතේ තිබ්බේ. රාග ద్వේෂ මෝහ දුරු වෙන්න දුරු වෙන්න දුරු වෙන්න දුරු වෙන්න දරතේ අඩු වෙලා අපිට කියා ගන්න බැරි ශාන්තියක් එනවා. ඒ ශාන්තියට රාග කෙරුවොත් රාග විරාග වෙන්නේ නැහැ. ඒ ශාන්තියට රාග කෙරුවොත් චේතෝ විමුක්තියක් එන්නේ නැහැ. ඒක තමයි භාග්‍යවතුන් වහන්සේට ඉස්සෙල්ලා වුණේ. භාග්‍යවතුන් වහන්සේ ඒගොල්ලන්ගේ චේතෝ විමුක්තියක් තිබුණා. චේතෝ විමුක්තිය තිබුණා වුණාට රාග විරාග කරගන්න බැරුව ගියා. මොකද මේ රාගය ගෙවෙන එක, රාගය ප්‍රහාණය වෙන එකට අවිද්‍යාව තියෙනවා. මේ චේතෝ විමුක්තිය විතරක් හම්බුණාට මදි. චේතෝ විමුක්තිය රාග විරාග වෙන්න නම් චේතෝ විමුක්තියේ පවතින අවිද්‍යාව දුරු වෙන්න ඕන. එහෙම නැත්නම් චේතෝ විමුක්තියේ තියෙන ප්‍රඥා නැති ගතිය අයින් වෙන්න ඕන. ඉතින් ඒ හින්දා පූර්ණ විමුක්තිය හම්බෙන්නේ චේතෝ විමුක්තිය පඤ්ඤා විමුක්තිය දෙකම හරහා. චේතෝ විමුක්තියට පඤ්ඤා විමුක්තියේ සහයෝගය අවශ්‍යයි. පඤ්ඤා විමුක්තියට එන්න බෑ චේතෝ විමුක්තියක් නැත්තම්. ඉතින් මේ දෙන්න අත් දෙක අල්ලන් ඉන්න ඕන භාග්‍යවතුන් වහන්සේගේ ගමන යන්න. ඒ නිසා භාග්‍යවතුන් වහන්සේ කියනවා උපක්ලේශ තියෙනවා නම් රාගයට අදාළ වෙන උපක්ලේශ තියෙනවා නම් සොරි තමයි කියලා මේ රාග විරාගෝ වෙන්න ඕන. එතකොට ඔන්න චේතෝ විමුක්තිය ඇති වෙනවා. ඒ රාග විරාග වෙනවා කියලා කියන්නේ මෙයාට අභිඥා තත්වයන් නැති වෙනවා. අභිඥා තත්වයන් වලට දැනුවත් භාවය පවත්වනවා. ඒ දැනුවත් භාවයේ පැවැත්වීම හරහා අභිඥා වලට අහු වෙන්නේ නැතුව ඉන්නවා. එතකොට මේ රාගය නැති වෙලා ඇති වෙන රාග තත්වයටත් රාග උපක්ලේශ වලටත් එයා සතිය පැවැත්වීම හරහා එහෙනම් තමයි පරිමුඛං සතින් කියන එකේ වැදගත්කම. මට මේ දැන් රාගය නැති වෙලා මෙන්න මේ වගේ හැකියාවන් තියෙනවා. ඔව් තියෙනවා කියලා දැනගෙන ඉන්නවා. එහෙනම් අපි කියනවා භාවනා කර කර ඉඳි සමහර අය කියනවා ඒගොල්ලන්ට එක චිත්ත රූපම වෙනවා කියලා. කියන්නේ අපෝ චිත්ත රූපමවන්න එපා කියලා කියන්නේ නැහැ. එහෙම නැත්තම් කියන්නේ ඔයාට ওই පෙර ආත්මේ පේනවා කියලා කියන්නේ නැහැ. දන්නවා කියලා මෙනෙහි කරන්න. දැනෙනවා කියලා මෙනෙහි කරන්න. එතකොට අරව ආවට අපි ඒව පස්සේ හඹා යන්නේ. එතකොට මේ රාගය දුරු වෙලා රාග ඇති වෙන අර ආකර්ෂණීය දේවල් වලට විරාගය එමීටම එනවා. රාග විරාගෝ කියන එක ආවට පස්සේ ඒව දිහා බලන් ඉන්න පුළුවන් తত্ত্বය ඒව ඇති වෙවි නැති වෙවි යන తত্ত্বය බලන් හිටියට පස්සේ රාගය විරාගය වෙනවා. මේක එතකොට කියනවා චේතෝ විමුක්තිය කියලා. ඉතින් එහෙම ඒකට දැනුවත් භාවයේ පැවැත්වීම හරහා මේ ඇති වෙන අවිද්‍යාවට ගහන తত্ত্বය භාග්‍යවතුන් වහන්සේ කියනවා දැන් මේක විපස්සනාව. මේක දැන් සතියේ ඉස්සරහට තියාගෙන යන ගමනේ වැඩේ දීගෙන යන්නේ. මේක උනේ නැත්තම් මේ වැඩේ විරුද්ධ වෙන්නේ නැහැ. සෝවන් තත්ත්වයකටත් එන්න හම්බෙන්නේ නැහැ. දැන් මේක විපස්සනාව වැඩෙන්න පටන් ගත්තට පස්සේ අනිවාර්යයෙන් මාර්ග ප්‍රඥාව තමයි යන්නේ. එතකොට දැන් අවිද්‍යාව ප්‍රහාණය කරන தත්ත්වයට වැටෙනවා. ඒ අවිද්‍යාව ප්‍රහාණය වෙන தත්ත්වයට වැටෙනවා කියන එක භාග්‍යවතුන් වහන්සේ ධම්මානුපස්සනාවේ පළවෙනිම පබ්බයෙන් කියනවා නීවරණ ධර්ම තියෙද්දි නීවරණ ධර්ම තියෙනවා කියලා දැනගන්නවා නැති වෙද්දි නැති වෙනවා කියලා දැනගන්නවා ඇති වෙද්දි ඇති වෙනවා කියලා දැනගන්නවා නැති වෙච්ච එක ආය ඇති වෙද්දි ඇති වෙනවා කියලා දැනගන්නවා ඔය උඹලා ඕන කෙහෙන් මලක් කරගන්නilla මම දැනගන්නවා කියන තැනට ඒ පුද්ගලයාගේ ශක්තිය දියුණු වෙනවා. ඒ පුද්ගලයාගේ මානසික ක්‍රියාවලිය දන්නේ කැන්දයට කාපි රිලෙවෙක් වගේ දන්නවා කියන එක විතරයි. මේක දිහා බලාගෙන ඉන්න විතරයි. අන්න එහෙම බලාගෙන ඉන්න බැරි වුණොත් ඇහුවොත් ස්වාමීන් වහන්සේ ඇයි මෙහෙම වෙන්නේ? ඇහුවොත් ස්වාමීන් වහන්සේ මේ විදියට කරලා හරියන්නේ නැද්ද?
ඇහුවොත් ස්වාමීන් වහන්සේ අරහාමුදුරුව මෙහෙම කියන්නේ ඇයි? එහෙම නැත්නම් ඒ වගේ දේවල් වලට බය වුණොත් එතකොට අවිද්‍යාව උපක්ලේශ තියෙනවා. රාග උපක්ලේශ නැහැ. අවිද්‍යාව උපක්ලේශ තියෙනවා. අවිද්‍යාව උපක්ලේශ ඔය උපක්ලේශ සූත්‍රයේ සඳහන් කරලා තියෙනවා වෙන් කරලා නැහැ. බැලූ බැල්මට තේරෙනවා මේ විචිකිච්ඡාව කියන එක. එතකොට තියෙනවා තව ටිකක් මට එකපාරට මතක් වෙන්නේ නැහැ. මේ අතිලීන වීර්ය කියන එක වීර්ය දිය වෙලා යනවා. ඒ සමහර කියනවා භාවනා කරේ ඇති ස්වාමීන් වහන්සේ මම දැන් මාස 6ක් විතර භාවනා කරුවේ නැහැ. මට දැන් භාවනා කරන්න හිතෙන්නේ නැහැ. මම නැත්තම් පැයට අලාම් එක දාලා පැය භාගෙන් නැගිටිනවා. මේ වීර්ය අඩු වෙගෙන යනවා. ඒ කියන්නේ මේ අවිද්‍යාව උපක්ලේශ. සමහර අය නැට්ට අපාගෙන භාවනා කරනවා. භාගෙට හරියට බුදියන්නේත් නැහැ. නැගිට භාවනා. ඒවත් උපක්ලේශ. ඉතින් මේ වගේ මේ අවිද්‍යාව උපක්ලේශ ඒවා හුඟා කියන්නේ ප්‍රතිපදාව හරහා. එහෙම නැත්නම් හැම තැනම සතිය තියාගන්න හදනවා. ඉතින් මේ වගේ උපක්ලේශ ආපුවම මේ භාග්‍යවතුන් වහන්සේ ඔක්කොම කියලා තියෙන්නේ මේ ඔක්කොම ඇති වෙනව නැති වෙනව. ඇති වෙනව නැති වෙනව නම් දෙන්නම බෑ. කොහොම හරි මම මේක පාවිච්චි කරන්න ඕන තැනට ඔළුව ඕනා කියලා ඔළුව වැඩ කරනවා නම් එතකොට අවිද්‍යාව උපක්ලේශ විශේෂයෙන් නීවරණ ධර්ම මතුවේවි එනවා නම් අවිද්‍යාව උපක්ලේශ තමයි. මොකද අවිද්‍යාවට ආහාර වෙන්නේ නීවරණ ධර්ම. එතකොට මේ නීවරණ ධර්මයේ භාග්‍යවතුන් වහන්සේ කියන්නේ නීවරණ ධර්ම එනවාමයි. ඒක නැති වෙන්නේ නැහැ. අපිට තියෙන්නේ එන එක බලන් ඉන්න. බලන් හිටියාම අරව එන්නේ පණ නැතුව ඒවට පණ නොදී ඉන්න පුළුවන්. උද භාග්‍යවතුන් වහන්සේ කියනවා අවිද්‍යාව වසනාවෙන් අවිද්‍යාව ප්‍රාර්ග ප්‍රඥාව වැඩිලා අවිද්‍යාව ප්‍රහාණය වෙනවා. අවිද්‍යාව උපක්ලේශ තිබුණොත් විචිකිච්ඡාවක් ආවොත් ඇයි විචිකිච්ඡාව එන්නේ කියලා ඇහුවොත් තීන මිද්‍යක් ආවොත් ඇයි තීන මිද්‍ය එන්නේ? කාමච්ඡන්දයක් ආවොත් ඇයි කාමච්ඡන්දේ එන්නේ තාමත් මට? ද්වේෂයක් ආවොත් ඇයි මට තාම ද්වේෂය එන්නේ කියලා අහනවා නම් මේවා අවිද්‍යා උපක්ලේශ. මොකද මේ නීවරණ ධර්ම ඇති වෙවි නැති වෙවි තියෙන දෙයක් නෙමෙයි. මේ සංස්කාරාටම නැති වෙන්න ඕනේ කියලා පිළිගන්න. එහෙම හිතුවට පස්සේ පඤ්ඤා විමුක්තියක් නැහැ කියලා භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරලා තියෙනවා. ඒ හින්දා මේ පඤ්ඤා විමුක්තිය වැඩෙද්දී පඤ්ඤා විමුක්තිය සම්පූර්ණ වෙන්නේ පඤ්ඤා විරාගෝ. මේ ප්‍රඥාවටවත් රාගයක් තියාගන්න නැත්තම්. දැන් මගේ ප්‍රඥාව වැඩෙනවා. මට දැන් අරක නැහැ මේක නැහැ. මට එක දිගට බලාගෙන ඉන්න පුළුවන්. මම එක දිගට භාවනා කරන්න පුළුවන්. මේ කතන්දර කියනවා කියලා කියන්නේ මේ ප්‍රඥාව දිහා අපි බලන්නේ අර තියෙන ඇලෙන මනසෙන්. රාගාධික මනසෙන්. ඔව් මට ප්‍රඥාව තියෙනවා. ප්‍රඥාව තියෙනවා. ලෝකෙට කියා පාණ්ඩ යන්නේ නැහැ. ප්‍රඥාව නැහැ මී හරක් වැඩ කරනවා. ඒකට උනත් කලබල වෙන්නේ නැහැ. ඉතින් එහෙම නෙවෙනවා නම් එයාට ප්‍රඥාවට රාගය නැති වුනහම ඒකට කියනවා ප්‍රඥා විරාගෝ කියලා. ඉතින් ප්‍රඥා විරාගෝ වෙන්නේ මේ උපක්ලේශයක හැප්පෙන්නේ නැතුව ගියාට පස්සේ. දෙකේම තියෙන උපක්ලේශය. චේතෝ විමුක්තියේදී රාග උපක්ලේශය එනවා ඒවැක හැප්පෙන්නේ නැතුව ඉන්න ඕන. පඤ්ඤා විමුක්තියේදී අවිජ්ජා උපක්ලේශය එනවා ඒවැක හැප්පෙන්නේ නැතුව ඉන්න ඕන. එහෙම හැප්පෙන්නේ නැතුව ඉඳීම හරහා අපිට පුළුවන් වෙනවා පඤ්ඤා විමුක්තියට යන්න. ඉතින් එහෙම යන්න බැරි වෙච්ච නිසා තමයි උද්දකරාම පුත්‍ර මේක මම මාගේ කරගත්තේ 8 වෙනි ධ්‍යානය. ආනන්ද සප්පාය සූත්‍රයේ භාග්‍යවතුන් වහන්සේ ආනන්ද හාමුදුරුවන්ට කියනවා එතනත් පෙන්වන්නෙම නේව සංඥා නාසඤ්ඤා කියන తত্ত্বය. එතනට ගියාට පස්සේ ආනන්ද හාමුදුරුවෝ කියන භාග්‍යවතුන් වහන්සේ එහෙනම් දැන් වැඩ ඉවරයි නේද කියලා. මොකද ඒ කියාගෙන යන්නේ මේ පිළිවෙලට. ඊට පස්සේ භාග්‍යවතුන් වහන්සේ කියනවා නෑ ආනන්ද මෙතනත් වැඩ ඉවර නැහැ. මේක හරි මගේ කරගත්තොත් ඵලයේ භාගයට තැම්බිලා විතරයි කියලා. ඉතින් අර හුඟව දෙනෙක් ඉන්නේ එතන. මොකක් හරි වුණාම වෙන එක උඩ දාලා කෑ ගහන්න පටන් ගන්නවා. කෑ ගහලා පටන් ගන්න ගමන්ම ඉතින් අර මේ දිදුලන මණිකක් වෙන්නේ නැහැ. ඒක තව කුණු ඉතුරු වෙනවා. ඉතින් ඕක කියලා දෙන්න තමයි මේ පඤ්ඤා සම්පදාය කියන එක විරාග තත්වයට රාගය ගෙනියන්නත් ප්‍රඥාව ගෙනියන්නත් තමයි භාග්‍යවතුන් වහන්සේ මේ ලෝකෙට බිහි වුනේ. මේ බිහි වෙලා කරන කතාව තමයි සිංහනාදයක් නෙමේද කියලා මම අහන්න කැමතියි. මෙච්චර ලස්සනට කැඳේ
ගල බේරනවා බේරලා ගන්නවා වගේ. දැන් මේ මම කියන්නේ අන්තිම ගණ්ඩම විදිහක් නැති නරපණුවෙක්නේ. අපිටත් මේක කරද්දි මේ විදිහට මේකේ යම් ආකාරයක පැහැදිලිකමක් තියෙනවා නම් භාග්‍යවතුන් වහන්සේ මේක කොච්චර ලස්සනට පැහැදිලි කරන්න ඇද්ද අචේල කස්සපට. තව කී දහහකට මේ වගේ දේවල් පැහැදිලි කරලා ඇද්ද. ඒ හින්දා උන්වහන්සේ ඒ හින්දා තමයි මේකට මහා සීහනාද සූත්‍රය කියලා තියෙන්නේ. උන්වහන්සේ සීහනාදයක් කරනවා ඊට පස්සේ. මේ ටික කිව්වට පස්සේ මෙතනින් එහාට අර අපි මේ ඉස්සෙල්ලා ගාථාවේ ගත්තේ ඒකයි. අචේල කස්සපට කියනවා කස්සප මේකට වැඩි මේක තමයි සීල සම්පදා මේක තමයි තිච්ඡ සම්පදා මේක තමයි පඤ්ඤා සම්පදාව. මීට වැඩිය සීල සම්පදාවක් චිත්ත සම්පදාවක් පඤ්ඤා සම්පදාවක් උත්තරීතර මීට වැඩිය උත්තර එකක් මීට වැඩිය ප්‍රණීත එකක් මේ ලෝකේ කොහෙවත්ම හොයන්න නැහැ කියලා උන්වහන්සේ සීනාදයක් කරනවා. ඒ සීනාදයක් කරලා අන්තිමට උන්වහන්සේ කියනවා මේ සීලයේ ಗುಣ කියන බමුණෝ ඉන්න පුළුවන්. ඔච්චර සීලයේ ಗುಣ කියන බමුණෝ හිටියත් මම මේ කියන සීලයට සම කරන්නවත් බෑ කියලා. කියලා සංකදම්ම සූත්‍රයේ ඔයගොල්ලෝ අහලා තියෙනවනේ සංකදම්ම සූත්‍රයේ කවුද නිගණ්ඨනාථ පුත්‍රගේ ගෝලයේ කසිබන්දු පුත්‍ර ඇවිල්ලා කියනවා අපේ ගුරුවරයාත් සීලය උගන්වනවා සීලය කැඩුවොත් කෙලින්ම අපායයි කියලා. වැඩිපුර සීල් කඩන එක්කෙනා ඒ අනුව අපායට යනවා කියලා. සතුන් මරණ එක්කෙනා ඒ අනුවට අපායට යනවා. එයා සතුන් මරණ එක නම් දිගටම කරන්නේ. බොරු කියන එක්කෙනා කේලම් කියන එක්කෙනා වගේ කියාගෙන යනවා. ඊට පස්සේ භාග්‍යවතුන් වහන්සේ කියන්නේ නෑ එකක්වත් අපායට යන්නේ නෑ කියලා. ඒ සතු මරණ එක පැය 24ෙම කරන්න බෑනේ. රස්සාට කිරුවොත් පැය 8යි. පැය 16ක් තියෙනවා නොමර ඉන්න. ඉතින් ආ වැඩිපුර කරන්නේ සතු නොමරණ එක, මත්තු මරණ එක නෙමෙයි. කවුරුත් අපායට යන්නේ නැහැ කියලා තේරෙනවා. අසිබන්දුරු පිටතට තේරෙනවා වැඩේ අලකොල වුණා කියලා. ඉතින් ඒක තමයි භාග්‍යවතුන් වහන්සේගේ සීලබ්බත පරාමාස ගැන භාග්‍යවතුන් වහන්සේ කතා කරන්නේ. සීලයේ නැහින්ද ගියොත්, සීලයේ බොක් ඩවුන් වෙන්න ගියොත් මේ සීල විසුද්ධියෙන් චිත්ත විසුද්ධියට යනවා කියන එක නවතිනවා. භාග්‍යවතුන් වහන්සේ කියන මේ මං කතා කරන සීලය ඔය බමුණෝ කතා කරන සීලයක සම කරන්නවත් බෑ කාශ්‍යප කියලා කියනවා. මේ ඔක්කොම කතන්දරේ ටික මේ ප්‍රඥාවට එනකන් ගෙනල්ලා දැන් මේ කාශ්‍යපට කියන්නේ. කාශ්‍යපත් දැන් අහගෙන ඉන්නවා. මොකද ඇඳුම් නැතුව මේ ගමන යන්න උත්සාහ දරපු මිනිස්සු. අපි එහෙම නෙමෙයිනේ. අපිට හොඳට සම් පවුඩර් දාලා, ලිප්ස්ටික් කියුටෙක්ස් දාලා, ෆවුන්ඩේෂන් දාගෙන, හුදු ගාගෙන AC දාගෙන හොඳට පොරෝගෙන කාමරයකට වෙලා මේ ඔක්කොම එක්කනේ අපිට ඕන. අර මිනිස්සු එහෙම නෙමෙයි. මේ මාර්ගය හොයන්නේ ඇඟේ ඇඳුමක්වත් නැතුව. ඒ මිනිස්සුන්ට මේක කියපුවාම කනට මීපැණි වක් කරනවා වගේ තියෙන්න ඇති. ඊට පස්සේ කියනවා මේ කෙලස් තවන වීර්ය ගැන කතා කරන බමුණෝ ඉන්නවානේ. මොකද එහෙම කතාවක් තමයි අචේල කස්සලවත් අරගෙන ආවේ. මේගොල්ලෝ හරි අමාරුවෙන් මේව කරන කියන එක. මගේ කෙලස් තවන එක ගැන උන් කෙලස් තවන වීර්ය ගැන උන්ට සම කරන්නවත් බෑ. කියලා භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරනවා. අපි මේවා දීර්ඝ වශයෙන් සාකච්ඡා කරනවා බ්‍රහ්මජාල සූත්‍රයේ. බ්‍රහ්මජාල සූත්‍රයේ භාග්‍යවතුන් වහන්සේම කියනවා මේ 62ක් තියෙනවා. මේ හොඳට භාවනා කරන අය අහුවෙලා. ඒ 62 අය කොච්චර වීරියෙන් භාවනා කරනවද කියනවා නම් ආතාපි මන්වාය, පදාන මන්වාය, අපමාද මන්වාය, අනුයාත මන්වාය, සම්මා මනසිකාර මන්වාය. මෙච්චර වීර්ය මේ වීර්යයේ හොඳම කැලී ටික. මෙහෙම වීර්යයෙන් කරලා මුන් අහුවෙනවා. හැබැයි මං කියලා දෙන්නේ අහුවෙන්නේ නොවන ක්‍රමය. ඒ හින්දා කෙලස් තවන වීර්ය ගැන මට කියා දෙන්න මේ ලෝකේ එකෙක් නැහැ කියලා මට සම කරන්න පුළුවන් කෙනෙක් නැහැ කියලා භාග්‍යවතුන් වහන්සේ තවත් සිංහනාදයක් කරනවා. ඊට පස්සේ උන්වහන්සේ කියනවා මේ ප්‍රඥාවේ ಗುಣ කියන බමුණෝ ඉන්නවානේ. ඒ බමුණන්ට මා එක්ක හිට ගන්නවත් හම්බෙන්නේ නැහැ කියලා කියනවා. සත්‍යකයේ කතාව ඕගොල්ලන්ට මතකයිනේ. සත්‍යක ඇවිල්ලා කියනවා හරි මං දෙන්නම් මං 500ක් එක්කගෙන ඇවිල්ලා භාග්‍යවතුන් වහන්සේ උත්සල පොලේ ගන්නවා කියනවා තමයි එන්නේ. ඇවිල්ලා කියනවා ඔබ වහන්සේ කොහොමද මම නෑ කියලා කියන්නේ මේ මම ඉන්නවනේ මට අරක කරන්න පුළුවන් මේක කරන්න පුළුවන් කියලා උඩ දාලා කියනවා. භාග්‍යවතුන් වහන්සේ අහගෙන ඉඳලා කියනවා උඹේ මූණ හදාගනින් කියලා. මොකද සත්‍යකට එදා තිබිලා තියෙනවා කියලා කියන්නේ කළු කැවුමක් වගේ මූණක්. සත්‍යක එතනම ඉවරයි කතාව. ඒක ඒ වගේ අපේ ප්‍රඥාවන්තයොත් ඒ වගේ කතා තමයි කියන්නේ.
ඩිග්‍රියක් අරගෙන බුද්ධ ආගම ඉගෙනගෙන පලන පැලිලි ඔය YouTube බලන ඕගොල්ලෝ දන්නවා මං කියන්න ඕනේ නැහැ. හැබැයි කිසිම කෙනෙක් දවසට පැය දෙකක් භාවනා කරනවාද කියන එක නම් 100% කරන්නේ නැහැ කියන එක නම් ඉතින් හුඟා දුරට විශ්වාසයි. කෙරුවත් කේසාලෝමා නකාදන්තා කර කර ඉන්නවා ඇති. එහෙම නැත්නම් මෛත්‍රී භාවනා කර කර ඉන්නවා ඇති. මේ පරිමුඛං සතින් උපට්ඨපෙත්තා කියන එක මේ භාග්‍යවතුන් වහන්සේ මේ ගමන යන්න අපිට හැකියාවක් දීලා තියෙනවා කියන එක. ඒ හැකියාව ඩිග්‍රී එකකින් එන හැකියාවක් නෙමෙයි කියන එක. මේ හැකියාව විතරක් මුකුත් නොකර ගන්න ඕන කියන හැකියාවක් කියන එක. අන්න ඒක මගේ උගන්වන ප්‍රඥාව. ඒකට සම කරන්න මේ ලෝකේ එකෙක් නැහැ කියලා භාග්‍යවතුන් වහන්සේ කියනවා. පස්සේ විමුක්තිය ගැන කතා කරන බමුණන්ටත් භාග්‍යවතුන් වහන්සේ එහෙම්මම කියනවා මා එක්ක සෙල්ලම් කරන්න එකෙක් නැහැ. ඕගොල්ලන්ට මතක ඇති කාශ්‍යප සහෝදරින්ගේ කතාව. කාශ්‍යප සහෝදරයෝ හිටන් හිටියේ 1000ක් ඉන්නවා ඒගොල්ලන්ට ගෝලියෝ. ලොකු අයියට 500යි, දෙවෙනි අයියට 300යි, බාලයට 200යි. මේ 1000 හිටන් හිටියේ අපි රහත් අනිත් කවුරුත් රහත් නැහැ කියලා ඒ වගේ විකුණගෙන හිටියේ. ඒක නෙමෙයි 1000ක් ඉන්නේ. දැන් අපිත් ඉන්නවානේ එහෙම ඕන තරම් කට්ටිය. ඉන්නවා. අයියලා මල්ලිලා නැති වුණාට ඕන තරම් කට්ටිය ඉන්නවා. ඉතින් කාශ්‍යප සහෝදරුන්ත් එහෙම තමයි හිටියේ. ගිහින් භාග්‍යවතුන් වහන්සේ වැඩ කෑලි 3ක් පෙන්නුවාට පස්සේ වන්ද නමස්කාර කරගෙන ආවා. ඇවිල්ලා අනේ අපිව භාග්‍යවතුන් වහන්සේගේ ගෝලිය හැටියට ගන්න කියලා භාග්‍යවතුන් වහන්සේ උදෙසා මහාන වෙනවා. ඒ වගේ මේ විමුක්තියේ ගුණ කියන බමුණන් අතරේ මං අග්‍රයි කියලා භාග්‍යවතුන් වහන්සේ කියනවා. එහෙනම් තමයි භාග්‍යවතුන් වහන්සේ කිව්වේ ඉපදිච්ච ගමන් අග්ගෝ හමස්මි ලෝකම්නි ජෙට්ටෝ හමස්මි ලෝකස්මි සෙට්ටෝ හමස්මි ලෝකස්මි කියලා බුදු වෙනදත් ඉස්සෙල්ලා උන්වහන්සේ මේ මහ පොළොවට අඩිය තියපු ගමන් උන්වහන්සේට තේරුණා මට උඩින් යන්න කාක්කෙකුටවත් බෑ කියලා. කාක්කෝණගේ ගිල්ලේ නෑ ඇති. ඒ උගේ හැටිනේ. ඉතින් මගේ මේ කටතාවට මං කිව්වේ. ඉතින් මේ ඊට පස්සේ උන්වහන්සේ රිංගනාදේ එතනින් නවත්තන්නේ නැහැ. උන්වහන්සේ කියනවා මම මේවා හැංගි හැංගි කියන්නේ නැහැ. මම මේවා බොහෝම මොනවද ප්‍රසිද්ධිය කියන්නේ. මම මේවා බොහොම විශාරදව කියන්නේ. මගෙන් ඕන කෙනෙක් ප්‍රශ්න අහන්න කියලා මං කියනවා. ඒ හැම ප්‍රශ්නයකටම මම විසඳුම් දෙනවා. ඒ දෙන විසඳුම් නිකන් කමන්නේ කියන විසඳුම් නෙමෙයි. දැන් අපි මොන හරි කියපුවම සමහර අය බලන්න ඕන කියලානේ කියන්නේ. මොකද මේ විසඳුමට හිත ගන්න නෑ දෙන විසඳුම. භාග්‍යවතුන් වහන්සේ කියනනේ මම විසඳුමක් දුන්නොත් ඒක හිත ගන්නා ලෙස තමයි මේ ප්‍රශ්නේ මම විසඳන්නේ. ඊට පස්සේ ඒ විතරකුත් නෙමෙයි මේ විසඳුම ලබන අය අනිත් අයටත් ගිහින් කියනවා මෙන්න මෙහෙම එක්කෙනෙක් ඉන්නවා කියලා. ඒකනේ භාග්‍යවතුන් වහන්සේ කොහෙට හරි ගියාට පස්සේ මිනිස්සු කඩාගෙන බිඳගෙන උන්වහන්සේ බලන්න යනවා. ඉතින් ඒ වගේ බලන්න යන්නේ අර අනිත් අයටත් දැනුවත් කරලා තියෙනවා මෙන්න මෙහෙම කෙනෙක් එනවා කියලා. ඒ විතරකුත් නෙමෙයි ඒගොල්ලොත් පහදිනවා මේගොල්ලන්ට ඇහුණා. දැන් ඕනේ නැහැ ඒක කියන්න මගේ පම්පෝරිය ගහන්න ඕනේ නැහනේ. ඊට පස්සේ කියනවා පැහැදුණු බව පෙන්නනවා. මෙන්න මෙහෙම වුණා කියලා නිම කරන්න බෑ. ඔය කියන කතාව ඔබ වහන්සේගේ ගැන මට කියන්න වචන නැහැ කියලා. ඉතින් ඒ ධර්මයේ වැදුනට පස්සේ විවිධ ආකාරයෙන් භාග්‍යවතුන් වහන්සේට පැහැදුණු බව පෙන්වනවා. ඊට පස්සේ ධම්මානුධම්ම ප්‍රතිපදාව පිළිපදින්න ඒගොල්ලෝ එකඟ වෙනවා. මේ අනිවාර්යෙන් අපි මේකේ යන්න ඕනේ කියලා එහෙම පිළිපැදීමට එකඟ වෙන අය භාග්‍යවතුන් වහන්සේ කියනවා මගේ හිත් දිනා ගන්නවා කියලා. එහෙම කිව්වට පස්සේ අචේල කාශ්‍යප කියනවා වහන්ස කවරෙක් නම් ඔබ වහන්සේගේ ධම්මසා මහත්සේ සතුටු නොවන්නේද කියලා. මේ රෙදි නැතිව අහපු එක්කෙනා දේශනාව අභික්ඛාන්තයි නිකං කාන්ති නෙමෙයි අභික්ඛාන්තයි උසස්ම විදිහට ශාන්තියක් ගෙනත් දෙනවා. වහන්ස මේ යටිකුරු කරලා තිබිච්ච දෙයක් උඩුකුරු කරලා පෙන්නවා වගේ වහන්ස කියලා කියනවා. මේ වැහිලා තිබිච්ච දෙයක් විවෘත කරලා පෙන්නවා වගේ වහන්ස කියලා කියනවා. මං මුලා වෙච්ච කෙනෙකුට මඟ පෙන්නවා වගේ වහන්ස කියලා කියනවා. මේ ඇස් ඇති අය රූප දකිත්වා කියලා මේ අඳුරේ ඉන්න අයට
පහනක් දැල්ලුවා වගේ කියලා කියනවා. ඉතින් මේ විදිහට කියලා මමත් ඔබ වහන්සේගේ ධර්මයේ සංඝයා සරණ යන්නෙක් කරගනසේක්වා කියලා භාග්‍යවතුන් වහන්සේ ඉදිරියේ වැඳ වැටෙනවා. ඒ වැඳ වැටිලා භාග්‍යවතුන් වහන්සේ සමීපයේ පැවිදි වෙලා උන්වහන්සේ උදෙසා පැවිදි වෙලා උපසම්පදාව ලබාගෙන නොබෝ කලකින් කාශ්‍යප අචේල කාශ්‍යප රහතන් වහන්සේ කෙනෙක් වෙනවා. කලීත කරලා හමාර කරගන්නවා. ඉතින් මේ සියලුම දෙනාටත් රෙදි ඇඳගෙන හරි මේ ශ්‍රී සද්ධර්මය අහලා පිළිපැදලා අවිද්‍යාව දුරු කරගෙන අවිද්‍යා අන්ධකාරය නැසීමට මේ ධර්මයේ මිනිපහනක් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් මම දේශනාව හමාර කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි. sadhu, sadhu, sadhu. හොඳයි. මේ දේශනාවේ හමාරයත් එක්ක අපිට පුළුවන් වාර්තා තියෙනවා නම් ඉදිරියට ගන්න කවුරුත් අත උස්සලා නෑද? හොඳයි. එක්කෙනෙක් අත උස්සලා තියෙනවා. අපි අත උස්සන පිළිවෙලට වැඩේට බහිනවා. කාට හරි වාර්තා තියෙනවා නම් ඉදිරිපත් කරන්න කියලා ඉල්ලා සිටිනවා. අපි යනවා ප්‍රිමාලි නෝනට පටන් ගන්න. තෙරුවන් සරණයි ස්වාමින් වහන්සේ. සක්මන් භාවනාව සමස්තයක් වශයෙන් ගත් කල කිසිදු රසයක් නැති සක්මනකි. සක්මන මුලදී සිතුවිලි කිහිපයක් දැනුවත් භාවයෙන් ටික වේලාවක් තිබී මගහැරී ගියේය. පොළවේ තද ගතිය තුල සිත වැඩි වේලාවක් විවේකීව පවතින බව දැනෙන්නේ. ඉන්පසු කලාතුරකින් සිතුවිලි හරයක් නැති බව හැඟී ඉබේ කයට සිත වැටුණු නිසාය. සක්මන මැද භාගයේ පොළව යට ඇවිදිනවා වාගේද සක්මන අවසානයේ කවුදෝ පොළවට තදින් තට්ටු කරමින් ඇවිදිනවා වාගේද නිරීක්ෂණය වීම තුළ දැනුවත් භාවය පැවැත්තුවා. පර්යංක භාවනාව කයේ ඉරියව්ව තුළ සිත තිබිනි. මුලදී පිම්බීම් හැකිලීම් තිබී මගහැරී හුස්ම හිරවන්නට විය. එය බලා සිටින විට ඉබේටම වාගේ කට ඇරුණා. ආයතන වලින් තරංගයට මෙන් එන අරමුණු වල ඇතිවීම නැතිවීම හොඳින්ම පෙනෙන්න වුණා. පර්යංක මැද මොනවදෝ කැඩි කැඩි යන වචන සංඥා වගේක් ඉක්මනින් ඇතිවී නැතිවී යන බව නිරීක්ෂණය වුණා. ඉන්පසු ධර්මයට අදාළ වචන සංඥා ඒවා මෙනෙහි කිරීමට කිසිදු කැමැත්තක් පර්යංකය තුලදී ඇති නොවිය. වරින් වර හුස්ම හිරවන විට ඉබේ කට ඇරුණා. වරක පපුව හිරවෙමින්ද හිසේ වේදනාවක් ආවා. ප්‍රතිපදාව වැරදියයි හඟවන වචන සංඥාවක් ආවාද එයින් පළක් නොවිය. අවසන් වතාවට හුස්ම හිරවන විට මීට කලින් පර්යංකයකදී බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් ජීවිතයද පූජා කළ බව මෙනෙහි වුණා. පර්යංක අවසානයේ කය තද කරගෙන වගේ ආවා. විනාඩි 40කට පසු භාවනාව අවසන් කරා. එදිනෙදා සතිය සිතට එන සිතුවිලි වල වෙනදාත් තරම් වටිනාකමක් නොදැනෙනවා යයි හැඟෙන්නේ ඒවා වැඩි වේලාවක් ගත නොවි කයට සිත ගොස් නැවත සිත විවේක වන නිසාය. ඇත්තම් සිදුවීම් මතු පිටින් හරයක් නැතියයි පෙනුනද ප්‍රපංච වේ. එය තුළ දැනුවත් භාවය පමණක් පවත්වයි. ආර්ය අෂ්ටාංගික මාර්ගය ශක්තිමත් කරවීමට පින් කුසල් කළද ඒවාට වෙනදා තරම්ම ඇල්මක් සිතේ ඇති නොවේ. වාර්තාව අවසන් ස්වාමින් වහන්සේ. ස්වාමින් වහන්සේ අඩුපාඩුවක් තියෙනවා නම් පෙන්නලා උපදෙස් දෙන්න ස්වාමින් වහන්සේ. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. මේකේ අන්තිමට කියනවා ආර්ය අෂ්ටාංග මාර්ගයේ පිරිගැනීමට පින් කුසල් කළද ඒ මොකද්ද කිව්වේ? පින් කුසල් කළද ඒවට වෙනදා තරම්ම ඒවට අල්මක් ඇති වෙන්නේ නැහැ කියලා. ඔව් මේකේ මේ පින් කියන කැලල අයින් කරලා දාන්න. දැන් පින් අවශ්‍ය නැහැ. ඕන තරමට පින් වෙලා තියෙන දැන් මේ කුසලයේ වැඩෙන වෙලාව. මේ වැඩෙන කුසලය තමයි මේ ඔය ඒවට වැඩි හිතක් කියන්නේ නැහැ කියලා කියන්නේ. මේ අපි නොකරන පැත්ත දැන් අගය කරනවා. නොකරන පැත්ත අගය කරන එක තමයි කුසලය. ඒක යනවා හොඳට. ඔහොම ඇදගෙන යන්න. අපි මේ බලමු කොහෙද යන්නේ කියලා. දැන් මේ කියපු කතාවේ මම ඇහුවොත් මොන තැනටද උපදෙස් ඕන කියලා එහෙම කියන්න ඕන තැනක් තියෙනවා. විශේෂයක්ම නෑ ස්වාමින් වහන්සේ. ඔබ වහන්සේට එහෙම පෙනෙනවා නම් කරගෙන යන්න පුළුවන් ස්වාමින් වහන්සේ. එහෙම විශේෂයක්වත් නෑ ස්වාමින් වහන්සේ. හරි මට ඕන කරලා තිබුණේ උත්තරෙත් ඔච්චරයි. මොකද මේකේ ඇඟිලි ගහන්න අවශ්‍ය දෙයක් නැහැ. හොඳට සිද්ධ වෙන දේ සිද්ධ වෙනවා.
ඒ හින්දා මම බැලුවේ හිතේ යට මොනා හරි තියනවාද කියලා. එනික හිමීට බ්‍රේක් පාර ගිහින් ගහගෙන ගිහින් එකපාරටම නැවතුවා. අතල ගවන එහෙම කිසි දෙයක් නැහැ. කිසි දෙයක් නැත්තම් ඔය කොච්චර පපුව හිර වුණත් කොච්චර මැරෙන්න ගියත් ඉඳ ගද්දිම බුදුහාමුදුරන්ට මේක දීලා ඉඳගන්න. කයයි ජීවිතයයි දෙකම. ඕන හෙනයක් වෙද්දී මම බලන් ඉන්න එක විතරක් කරනවා කියලා. ඉතින් ඒක හොඳට වෙනවා. සිද්ධ වෙනවා. මේ සක්මන ඉවර කරන්නේ කවුදෝ ඇවිදිනවා කියන කතාවෙන්. කියන්නේ මම කියන එකාට දැන් අගයක් දෙන්නේ නැතුව වැඩ කරන්න මනස හුරු වෙලා තියෙනවා. ඉතින් ඔය හැම තැනකම කැඩි කැඩි යන වචන සංඥා කැඩි කැඩි යන සංඥා තමයි දේවල් තියෙන්නේ. වෙන දෙයකට වෙන්න ඇරලා බලන් ඉන්නවා කට ඇරුණත් වෙන මොකක් හරි ඇරුණත් ඔහේ බලන් ඉන්න ස්වභාවය තියෙනවා. ඒ හින්දා ඔය අමුතු අමුතු දේවල් ටිකක් සිද්ධ වෙනවා. ඒ ගමන යන ලකුණු. ඒ හින්දා විශේෂයෙන් මට උපදේශයක් දෙන්න අවශ්‍ය නැහැ. එකම උපදේශය තමයි කාලසටහන පවත්වන්න එක දිගට භාවනා කරන්න කිසිම දෙයකට බය වෙන්න එපා. කිසිම දෙයක් සැක කරන්න එපා. පෙරුවන් සරණයි. බොහොම පිං ස්වාමින් වහන්සේ තෙරුවන් සරණයි. සරණයි. කැප්ටන් අලහකෝන්. සරණයි ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ ඉතින් සක්මනේදී දැන් ඔය තද ගති ඒවා ඒ පැමිණෙන සැනකෙන් නිවි යනවා. ඒ පොත් බැීම තබන එකේ දර්ශනයයි අතර මැද ගැප් එක බොහෝ වෙලාවට නිදහස්ව දකිනවා. නිදහස් බවින් දකිනවා ඒකම ඉතින් කය අර නිවිලා යනවා කියන්නේ ඔය හුදු දර්ශනයක වගේ ඇවිදිනවා. ඒකම ආයේ තදගතියකින් ආයේ මේ කය තියෙනවයි කියලා පෙන්වන්න උත්සාහ කරනවා. යම් කිසි වෙලාවකදී මොකක් හරි ලොකු සිතුවිල්ලක ගියොත් එහෙම තදගතියක් නිවිලා සිතුවිල්ල තමයි රජ වෙන්නේ. ඒකම ඊට පස්සේ ආයේ මේ සක්මන වෙනවනේ කියලා වගේ එනවා. පර්යංකෙදී නම් දැන් නිකන් හරියට ස්වයංකීයව භාවනාවක් වෙන්නේ. ඒක නිකන් අර ඇතුළට කිමේ ඔබ වහන්සේගේ අර කමටහනේ උස්සන්න ඒ වර්තමාන මොහොතේ කොහෙන් හටගත්තත් ඒකට උස්සන්න වෙන්න ලං වෙන්න ඒකේ එන්නෙන්ද අර හිස් බව විශාල වෙනවා. වේදනා සාමාන්‍ය වේදනා හරියට නිකන් කාමරයක අයිනකින් කලාමැදිරි වගේ වේදනා පැත්තට යනවා. එක වෙලාවකට දැන් ඔබ වහන්සේ අහනවනේ අර කයට සාපේක්ෂව කියන්න කියලා. කය වෙලා වේදනා සමහර වෙලාවට කය නොදැනෙනවා වේදනාව තියෙද්දි. තද ගතියෙන් ආයේ කය තියෙනවයි කියලා යනවා. එන්ඩ ජෙට් එකක් ලං වෙනවා වගේ අර ගැප් එක අඩු වෙන එක තමයි වෙන්නේ. ටිකක් ඉතින් මේ දවස්වල අර ඔබ වහන්සේලා එක්ක ඉඳලා ලොකුවට භාවනාවක් වුණානේ. ඒ වගේ එකට පොඩි මෙහෙම පොඩි හිතෙනවා මොනවද මේ කරන්නේ කළ යුතු දේද කරන්නේ කියලා පොඩි එහෙම ගතියකුත් තියෙනවා. මොකද ඒ දින 9 භාවනාව හරිම සුන්දර ධාර්මික දෙයක්. තෙරුවන් සරණයි. පෙරුවන් සරණයි. හොඳයි ඉතින්. ඒවා සුන්දරයි තමයි. අපිට සුන්දර ධර්මය හොඳටම වැඩෙන්නේ සුන්දර තැන නැතුවත් අපිට වැඩේ කරන්න පුළුවන් නම් මනස වැඩෙනවා. මනස දියුණු වෙනවා. සතිය වැඩෙනවා. අපි හැමතිස්සෙම ideal conditions හොයන දේවල් කෙරුවේ. එහෙනම් අපිට ගිහි ජීවිතයේ ඉඳලා භාවනා කරද්දී වැඩෙන භාවනාවේ ශක්තිය මම මේ මහානකම අඩුතක්සේරුවක් කරනවා නෙමෙයි. මහාන වෙලා කෙරෙනවද කියන එක ප්‍රශ්නයක් තියෙනවා අද සමාජයේ දිහා බලපුවම. හැබැයි මම ওই දෙකේම ඉඳලා තියෙන නිසා ගිහි කාලේ
භාවනාව කරන්න පුදුම ඉන්සෙන්ටිව් එකක් තියෙනවා. මොකද ගිහි ගේ කියන්නේ ගිනි ගයක් නේ. එතන ඒක කොහොම හරි මේක කරගන්න ඕනේ කියලා. ඒ කියන්නේ අයිඩියල් කන්ඩිෂන්ස් ආවට පස්සේ ඒ අයිඩියල් කන්ඩිෂන්ස් වලට අපි ඇල්මක් යනවා. ඒ ඇල්ම යන්නේ ඉමෝෂන්ස්. ඒක ප්‍රඥාවෙන් යන ඇල්මක් නෙමෙයි. ඉතින් භාවනාවේ වෙන එක ඒ වගේ දෙයක් කරන එක හොඳයි. හැබැයි ඒ හොඳකම අනිත් පැත්තට තියෙන ද්වේෂය බේස් කරගෙන එන්න නරකයි. ඒ හින්දා මේකට එන්න ඕන ඔතන ගහන්න පුළුවන් කස්තිරන් ටිකක් තියෙනවා. ඒ කස්තිරන් ටික හොඳට ගැහුවට පස්සේ අපිට ඉතින් උලත් එකයි පිලත් එකයි වෙන තත්ත්වයක් එනවා. ඊට පස්සේ ඉතින් ඒක ගැහුවට පස්සේ මහානකමට අගයක් එනවා. නැත්තම් තේරෙනවනේ ඉතින් සිවුර දාගෙන කට්ටිය කරන දේවල්. PhD ගන්න තමයි කාලය යොදන්නේ. භාග්‍යවතුන් වහන්සේවත් නොකරපු දේවල් තමයි කෙරෙන්නේ. ඉතින් ඒවා දැනුම වශයෙන් හොඳයි. භාග්‍යවතුන් වහන්සේ කියලා තියෙන්නේ චින්තාමයෙන් එහාට යන්න කියලා. ඉතින් මේ කියපු වාර්තාවේ හැටියට බැලුවොත් මට ඉතින් මේක දිගටම කරගෙන යන්න කියන එක තමයි කියන්න තියෙන්නේ. මේ ગેප් එක අඩු වෙනවා කියන කතාවේ මේ ગેප් එක කියන එක ඩිෆයින් වෙන්නේ නැහැ හරියට. ඉතින් ඒක වාර්තාවේ ඉදිරිපත් කරද්දී වාර්තාවේ එක්ස්පීරියන්සස් හරියට කියවෙනවා මදි. හිත කියන එක තමයි කියන්නේ. නැතුව අත්දැකීමම ඉදිරියට දාන්නවා දෝ කියලා මට ප්‍රශ්නයක් තියෙනවා. එහෙම අහුවොත් මොකද කියන්නේ? ස්වාමීන් වහන්සේ දැන් ඒ යටිපතුල වදින එක ඒකාන්තයක් ඒක ඉහලින් බලන එක බැලෙන දර්ශන ඒකාන්තයක් ඒක මැද ගැප් එක ගැන තමයි ඒ ඕනම දෙයක ඒ වදින එකයි දර්ශනය අතර ගැප් එක තමයි ඒ ගැප් එකට ගැප් එක දැක්ක ගමන් හිත නිවිලා යනවා. හරි ඒ ගැප් එක කියලා කියන්නේ යමක් සිද්ධ වෙනවා. ඔය කියන විදිහට කියපුවම යමක් සිද්ධ වෙනවා. සිද්ධ වෙන එක සිද්ධ වෙන වෙලාවෙම දකින්නේ නැහැ කියන එක තමයි මට ආපු උත්තරේ. මට ආපු අදහස. ඒකද කියන්නේ? දැන් කොහේ හරි ගිහිල්ලා ස්වාමීන් වහන්සේ හිත කොහේ හරි තැනකින් හිත වදිනවනේ. නෑ මෙහෙම කියන්නේ. දැන් ඔය කකුලේ සක්මන ගැනනේ කිව්වේ. එහෙමයි. සක්මන ගැන කිව්වේ දැන් කකුල තිබ්බහම කකුල තියෙන එකයි තියෙන එක දකින්න එකයි අතර ગેප් එකක් තියෙනවා කියලානේ කිව්වේ. එහෙමයි. ඔව් එතකොට ඒ තියෙන එකයි දකින්න එකයි අතර ગેප් එකක් තියෙන්නේ තාම මේ කායික ක්‍රියාවලියයි මානසික ක්‍රියාවලියයි දැන් කියන තැනට ඇවිල්ලා නැහැ. පස්සෙන් යනවා. එහෙමයි. මේ රේල් පිරි දෙකක් වගේ යනවා. එහෙමයි. මේ දෙක එකට සිද්ධ වෙන්න ඕන. ඉතින් ඒකට සිද්ධ වීම සිද්ධ වෙන්නේ අපි මුකුත් නොකරන තරමට. සත්‍යමත් වෙන්නවත් යන්න එපා. මේ වෙන දෙයට වෙන්න අරින්න කැමරාව අල්ලගෙන ඉන්න. එහෙමයි. ඒ වෙලාවේ මොනවා හරි මේ අතරමැද කතාවක්. අතරමැද ඩයලොග් එකක්. අතරමැද සංඥා ටිකක් ගියොත් අරක දකින්නේ පහුවෙලා. ඒක දකින්නේ පහුවෙලා කියලා කියන්නේ අපි ඒක ගන්නේ වුණාට පස්සේ සංඥාවක් හැටියට. එහෙම නැතුව මේක අපි සතිමත් වෙනවා කියලා කියන්නේ කැමරාව අල්ලන් ඉන්නවා කියන එකනේ. ඒතරදී කැමරාව අල්ලන් ඉන්න එක විතරක් වුණාට පස්සේ සිද්ධියක් සිද්ධ වෙනවා. සිද්ධිය සිද්ධ වෙන වෙලාවෙම මෙන්න මේකයි උනේ කියලා දකිනවා. දැන් වෙලා තියෙන එක සිද්ධියක් දැක්කට පස්සේ ඒ සිද්ධිය රෙජිස්ටර් කරගන්න අපි චේතනාත්මක බවක් ගත්තොත් ඊළඟ සිද්ධිය සිද්ධ වෙනවා. එතකොට ආයෙ පස්සට යනවා. මම කියන එක පැහැදිලිද මන්ද? එහෙමයි. විලුඹ තිබ්බට පස්සේ විලුඹ තිබ්බේ මෙහෙමයි කියලා රෙජිස්ටර් කරගන්න ගියොත් අපි රෙජිස්ටර් කරලා ඉවර වෙනකන් විලුඹ තියාගෙන ඉන්නේ නැහැ නේ. විලුඹ ඉතුරු ටික කරනවා. එතකොට අපි වැඩේ වෙනවා පහුවෙලා ඉවරයි. දැන් අපිට තියෙන සතිය විතරක් තියාගෙන ඉන්න ඕවර් ඇන් අගේන් මේක උනාට පස්සේ අපිට process එක තේරෙනවා ටික වෙලාවකින්.
ඒක කියා ගන්න ස්වාමීන් වහන්සේ දැන් වේදනාවකදී ගත්තොත් එහෙම සාමාන්‍ය මේ කතා කරන චරිතය වේදනාත්මක ගැනම කංකෙදිරි ගන්න චරිතයන්නේ බොහෝ වෙලාවට. ඒත්කොට ස්වාමීන් වහන්සේ දැන් අද දවසේදී එහෙම ඒ අදාළ වේදනා ආවා. ආවට ඒ වේදනාවයි ඒක හඳුනා ගැනීමයි අතර මැද ගැප් එකක් පේනවා. ඔව් ඉතින් ඔය ගැප් එක පේන එක දැන් මම ඉස්සෙල්ලා කියපු එක එහෙමයි. කියපු එක සංසන්දනය කරලා බලන්න. එහෙමයි. ඒකම ස්වාමීන් වහන්සේ දැන් මේ ඇස් වහගෙන ඉද්දි වේදනාව මේ හෙන කොනක පොඩි කිටි කැවිල්ලක් වගේනේ. ඕකෙදි ස්වාමීන් වහන්සේ එක වෙලාවකදී නිකන් සිතුවිල්ල එනවා මේ කිටි කැවිල්ල ස්වයංකීයව කිටි කැවිල්ල හරහා ඇතුළට යනවා. යද්දිනවා ඇයි මෙච්චර හිස් බවක් එහා පැත්තෙන් තියෙද්දි මේ කිටි කැවිල්ලටම කිමි දෙන්නේ වගේ සිතුවිල්ලකුත් එනවා. එහෙම ආපු ගමන් ඩිස්ටන්ස් එක තමයි එන්නේ. එහෙමයි. ඉතින් ඒ වෙලාවේ අපි වේදනාවම බලන්න ඕන කියලා ඉන්නවා නම් එතකොට අපිට වේදනාවට ඩිස්ටන්ස් එකක් ආවා වගේ තමයි තේරෙන්නේ. ඒ වෙනුවට මෙහෙම බලාගෙන ගියා මෙන්න මේ වෙලාවේ මට මෙහෙම හිතුවිල්ලක් ආවා කියලා ඒකට සතිමත් වුණොත් එතකොට ගැප් එකක් නැහැ. එහෙමයි. ඒ වෙලාවේ තියෙන එකට අපි ඉමීඩියට්ලි සතිමත් වෙනවා. ඒ ගැප් එක ඊළඟට ස්වාමීන් වහන්සේ ගැප් එකට පස්සේ දැන් වේදනාව මේ හරියට මේ ඔළුව ළඟටම ලං කරනවා. ඒ කියන්නේ මේ ගැප් එක නැති තත්ත්වයට නිකන් ඒක ඒකාබද්ධ වුණා වගේ. ඔව් ඉතින් ඕක දැන් මේ කොච්චර වෙලා ගියාද ওই කතාව කියන්නේ. එහෙමයි. ඕක process එකක් හැටියට Tamanට ලියන්න ඕන. වේදනාව කොහොමද දැනෙන්නේ කොහෙද දැනෙන්නේ කොතනද දැනෙන්නේ ඒක දිහා බලන් ඉඳි වේදනාවට මොකද වෙන්නේ ඊට පස්සේ ඉවොලුෂන් එක කොහොමද වෙන්නේ කියලා ඒක කියන්නේ නැහැ. ඒ භාවනාව නොවෙනවා නෙමෙයි. අත්දැකීම් නැතුවත් නෙමෙයි. රිපෝටිං ඉෂුව එකක් තියෙනවා. රිපෝටිං ඉෂුව එක මේ එක්ස්පීරියන්ස් එකට වැඩිය හිතේ තියෙන මොකක් හරි කියන ස්වභාවයක් තියෙනවා. ඉතින් ඒක හැදින්න ඕන. ස්වාමීන් වහන්සේ ටැක් විතර තියෙනවනේ ඉතින් ඔහොම කතා කර පොඩ ඇහිවිච්ච හැකි. තව ඉන්නවනේ කට්ටිය. ස්වාමීන් වහන්සේ ඒක තමයි කියද්දි ස්වාමීන් වහන්සේ ඇත්තටම මතක නෑ වෙච්ච දේ. තේරුවන් සරණ. නෑ මතක නැති වුණාට මං කියන්නේ මතක නෑ කියන එක මං මේ පිළිගන්නේ නෑ. දැන් ඔය කතා කරද්දී එළියට එන්නේ. මතක නෑ කියන එක බොරුනේ එතකොට. ඒකට සමවැදිලා වගේ කියන්න ඕන. අන්න එහෙම ලියපන්. එහෙමයි. එහෙම ඒ ප්‍රිපෙයාර් වෙලා නැත්තම් නිකන් වார்த்தාවක් දීලා වැඩක් නැහැ. ඒක වார்த்தාව ලියන්න. සමවැදිලා වார்த்தාව ලියන්න. එහෙමයි. ලියලා ඒක මේ සීක්වෙන්ෂලි මෙහෙම වෙනවා කියලා එක්ස්පීරියන්ස් එක විතරක් ගන්න. එහෙමයි. මේ ඕනට වැඩිය සිමිලිස් ගන්න එපා. සිමිලිස් ඕනට වැඩිය ගන්න ගිහින් වார்த்தාවි මේ ඉස්සරහට එන්නේ නැහැ. එහෙමයි. පෙරුවන් සරණයි. පෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ බොහොම පිං ස්වාමීන් වහන්සේ. පෙරුවන් සරණයි. සමරසිංහ අන්මියුට් කරන්න ඕන. එරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. පෙරුවන් සරණයි. මම මේ අහන්න ගත්තේ අපි භාවනා කරනකොට එන දේ දිහා බලාගෙන ඉන්න පුළුවන්. ඒත් සාමාන්‍ය ජීවිතයේදී අපි වෙන දේවල් වලට ප්‍රතික්‍රියා කරනවා. ගොඩක් වෙලාවට බොහෝ විට ඒ වගේම අපිට එන දේවල් උපක්ලේශද නැද්ද කියලා අපි කොහොමද හොයාගන්නේ? ඒක මේ මොනවද හොයාගත්තේ නැහැ කියලා මොකද්ද තියෙන පාඩුව? දැන් ඔබ වහන්සේ බණට කියනකොට මට තේරෙන්නේ ඒවා උපක්ලේශ බව හඳුනාගෙන ඒවා දිහා බලන් ඉන්න කියන එක. දැන් සමහර වෙලාවට අපිට මට තේරෙන්නේ
දේවල් උපක්ලේශද නැද්ද කියලා සමහර වෙලාවට මං ඉතින් ඒවත් එක්ක ගැටිලා යනවා කියන එක තමයි තේරෙන්නේ. ඔව්. ඉතින් ඔය මේ මොනවා වුණත් ගැටිලා යනවා කියලා කියන එක තේරෙනවා. ඒක දන්නවා. ඒක අගය කරනවා නම් උපක්ලේශයක් හිටින්නේ නැහැ. දැන් මම ඔය ඔක්කොම කියන ASCII මම වැඩිපුරම කියන එකට වැඩිය තමන්ගේ හිත අහන්න ඕන එකයි අහලා තියෙන්නේ. අයියෝ මං උපක්ලේශ හඳුනා ගන්න දන්නේ නැහැ කියන එක තමයි ඔළුව අරගන්නේ. එනකොට මම කට කැඩෙනකම් කියන කතාවක් තමයි පරිමුඛං සතින් තියාගන්න වෙන මොන කෙන්ගෙඩියක්වත් ඕනේ නැහැ. මම 4-5 පාරක්ම කියනවා සාමාන්‍යයෙන් දේශනාවක මේ කිසිම තැනක බෝඩ් ගහලා නැහැ. සතිය ඉස්සරහින් තියෙනවා නම් ඔය කිසිම දෙයක් අවශ්‍යත් නැහැ. භාග්‍යවතුන් වහන්සේ උපක්ලේශ ඉගැන්වුවේ භාග්‍යවතුන් වහන්සේ වුණාට පස්සේ. උන්වහන්සේවත් උපක්ලේශ දැනගෙන නෙමෙයි සම්මා සම්බුද්ධ වුණේ. එහෙනම් අල්ලන්න එපා වල්ගෙන්. වල්ගෙන් ඇල්ලුවොත් අනිත් පැත්තෙන් ඇවිල්ලා තමන්ගේ අතම හපනවා. එහෙනම් සතිය ඉස්සරහට තියාගෙන ඉන්න. දැන් ඔය සතිය වැඩෙන කතාවක්නේ කියන්නේ. මොනවද මොනවද මට ප්‍රතික්‍රියා කරනවා මම දන්නවා. ඔය දන්නවා කියන එක අගය කරන්න මොන ගුණ හර්පයක් වුණත් කමන්නේ ඉතුරු ටික. කරන්නේ වැරදි තමයි. වෙන්නේ ඒක නොවිය යුත්තක්. මම කියමුකෝ. හරි නොවිය යුත්තක් මම කරනවා කියන එක දන්නවා නම් අන්නේ එතන ඉඳලා හැදෙන්න පටන් ගන්නවා. මේ දන්නවා කියන එක අගය කරන තරමට අපේ හැදීම ඉක්මන්. නිවන ඉක්මන්. නැත්තම් කෑලි අමුණු ඉඳ ගියොත් මෛත්‍රී බුදුහාමුදුරන්වත් මිස් වෙයි. මට ඒ නොවිය යුත්තක් කියලා දැනුණාම ඒක දැන් වැරද්දක් කියලා දැක්කහම ඒ වැරද්ද නොකර ඉන්න කියලා හිතෙනවා. ඒ වුණාට සමහර විට කරගන්න බෑ ඒක. මම ඒක කරනවා. තාම එහෙම මං කියන එක ඇහුන්නේ නැහැ. මං කියපු එකේ මොනවද තේරුම් ගත්තේ? මේ ඔබ වහන්සේ කිව්වේ ඒක නොකල යුත්තක් කියලා දැනගන්න කියන එකනේ. එච්චරයි. මම නොකල යුත්තේ නොකර ඉන්න කියලා කිව්වේ නෑනේ. ඔව්. නොකල යුත්තේ කරනවා. මේ මං හිතලා කරනවා නෙමෙයි. කෙරෙනවා. මගේ තියෙන ස්වභාවයේ හැටියට ඒක තාම වෙනවා. මං ඒකට ලැජ්ජාවක් තියෙනවා. මං ඒකට අකමැත්තක් තියෙනවා. බයයි. මේ ඔක්කොම මම දන්නවා. මේ දැනීම කියන එක අපි අගය කරන්නේ නැතුව අයියෝ මං අරගෙන තාම කරනවනේ කියලා නිකට අල්ල ගහගෙන ඒක ගැන පසුතැවිත් හිටියොත් මෙච්චර හොඳ කුසලයක් ළඟට ඇවිල්ලත් අපි අකුසලයේ තමයි සමාදන්. හේතින් බුදුහාමුදුරුවෝ මක් කරන්නේ? මං කියපේක ඇහුණාද දැන්? ඇහුණා. කරන්නේ නැහනේ. උත්සාහ කරන්න. පිරුවන් සරණයි. මොනවාද උත්සාහ කරන්නේ? මට හිතෙන ඒවා නොකර ඉන්න. ඔය ආයි කිව්වේ ඔය කතාව. නෑ ඉතින් මට හිතෙන වැරද්දක් කරනකොට ඒ වැරද්ද නොකර ඉන්න. ඒක නොකර බලන් ඉන්නනේ ඕනේ. මං එහෙම කතාවක් කිව්වේ නෑ. ඒ කියන්නේ මං කියපේක ඇහිලා නෑ. ඒක තමයි මං ඇහුවේ මොකද්ද මං කිව්වේ කියලා. මං කියන්නේ කෙරෙනවා නම් කෙරිද්දෙන්. කෙරෙනවා කියන එක දන්නවා. දන්නවා කියන එකට සන්තෝෂ වෙන්න පුරුදු වෙන්න. මං ආයෙ අහන්නේ නැහැ මං කියපේක ඇහුණාද කියලා. ඒරුවන් සරණයි. පිරුවන් සරණයි ස්වාමීන් වහන්සේ නිරුත් නිරෝගී සුව ලැබේවා. සේවිනවා. ප්‍රමුද් මහත්තයා. පෙරවන් සරණයි ස්වාමීන් වහන්සේ. මේ පෙරවන් අද සරණයි. දිනේ මේ ධර්ම දේශනාවට අදාළ කාරණයක් අහන්න කතා කරේ. එතනදී හාමුදුරුවෝ පැහැදිලි කරා චේතෝ විමුක්තිය තුළින් ප්‍රඥා විමුක්තියට මේකේ නිකන් සහසම්බන්ධතාවයක් තියෙනවා වගේ මට නිකන් තේරුනේ. එතන පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න පුළුවන්ද? මොකද චේතෝ විමුක්තිය තුළින් ප්‍රඥා විමුක්තියද මේ දෙපැත්තට සම්බන්ධතාවයක් ඒක දෙක complementary to each other. විශේෂයෙන් චේතෝ විමුක්තිය complete වෙන්නේ නැහැ. පඤ්ඤා විමුක්තිය වැඩෙන්න පටන් ගන්න නැතුව. ඒකට හේතුව මම මෙහෙම කිව්වොත් බුදුහාමුදුරන්ට ඉස්සෙල්ලා කට්ටිය භාවනා කරුවානේ. ඒ භාවනා කරලා ඒගොල්ලෝ රහත් නොවුනේ ඒගොල්ලෝ ප්‍රඥාව වැඩෙන තැනට
මනස දියුණුුන්නේ නැහැ. මනස දියුණුුන්නේ නැත්te මේ බලාගෙන හිටියේ නැහැ. බලාගෙන හිටියේ නැති නිසා බලාගෙන ඉන්න බැරිකම නිසා නේව සංඥා ඥා සංඥායතනෙට ගියාට පස්සේ ඒගොල්ලෝ තීරණයක් ගත්තා. මේක තමයි අන්තිමටම යන්න පුළුවන් තැන කියලා. ඒ අන්තිමටම යන්න පුළුවන් තැන කියලා තීරණයක් ගත්තට පස්සේ සිද්ධ වෙන සංසිද්ධිය තමයි අපි එතනින් යට මොනවා හරි තියෙනවා නම් ඒ ටික පේන්නේ නැහැ. එතනින් යට තියෙන දේ තමයි මේ තියෙන தത്വයට එක්ක කැමැත්තක් අකමැත්තක්. මේ තියෙන தത്വය පිළිබඳව සැකයක් කියන දේවල් තියෙනවා. ඉතින් ඒ ඔක්කොම තියෙන නිසා ඒ කැමැත්තක් අකමැත්තක් තියෙනවා කියලා කියන්නේ ඒ ඉන්න తත්වය මම කරගන්නේ නිත්‍ය කරගන්නේ අපි හිතමු කැමැත්තක් තියෙන නිසා කියලා. එතකොට ඒ වෙලාවේ වැඩ කරන්නේ කාමච්ඡන්දේ. එහෙම නැත්නම් මොනවද දැඩි ලෝභය කියන එක වැඩ කරනවා. ආශ්‍රව වැඩ කරනවා. ඒ අකමැත්තක් තියෙනවා නම් මේක දිහා බලාගෙන ඉන්න. මල කරදරේ දැන් මේ බඩ දඟලනවා මේක දිහා බලන් ඉද්දි. වමන යන්න එනවා මේක දිහා බලන් ඉද්දි කියලා අකමැත්තක් තියෙනවා නම් ඒ වෙලාවේ වැඩ කරන්නේ මේ ද්වේෂය කියන தત્ත්වය. එහෙම නැත්නම් කාම ව්‍යාපාද කියන தત્ත්වය. මේ ගැටෙනවා කියන தત્ත්වය. ඉතින් මෙතන බලන්න දෙයක් නැතුව අපිට නිකන් නිින්ද ගියා වගේ මොකුත් දැනෙන්නේ නැහැ වගේ தત્ත්වයකට වගේ නිකන් නිර්වින්දනය වෙච්ච වගේ தત્ත්වයක් තියෙනවනම් ඒ නිර්වින්දනය වගේ වෙච්ච தત્ත්වයට තියෙන අකමැත්ත. මේ හේතු නිසා තමයි අපි මේක මම කරගන්නේ මගේ කරගන්නේ ඔක්කොම වැඩ ඉවරයි කියලා තීරණයකට එන්නේ. එහෙම තීරණයකට එන්නේ නැතුව හිටියානම් අපිට මේ සඳහා තියෙන එක්ක කැමැත්ත මේ සඳහා තියෙන අකමැත්ත කියන දේවල් පේන්න පටන් ගන්නවා. ඒවා පේන්න පටන් ගන්නවා කියලා කියන්නේ මේ උපක්ලේශ වශයෙන් බොහොම ආශ්‍රව වශයෙන් යට මනසේ වැඩ කරන හිතුවිලි ධාරාව පේන්න පටන් ගන්නවා. ඒ මනසේ වැඩ කරන හිතුවිලි ධාරාව පේන එක නවතිනවා අර තීරණය ගත්ත ගමන්. ඒ නැවතීම නිසා අපි විද්‍යාව කියලා කියන්නේ කොච්චර අපි කෙලස් පැත්තට ඇදෙනවද? එහෙම නැත්නම් කොච්චර නීවරණ ධර්ම තියෙනවද කියන එක දන්නේ එක තමයි විද්‍යාව කියලා කියන්නේ. නීවරණ අවිද්‍යාව පදනම් වෙලා තියෙන්නේ අවිද්‍යාවට පෝර වැටෙන්නේ නීවරණ ධර්ම වලින්. අවිද්‍යාවට ආසන්නතම හේතුව නීවරණ ධර්ම. නීවරණ ධර්ම තියෙනවා කියලා දන්නවනම් අන්න ඒක තමයි විද්‍යාව කියලා කියන්නේ. ඔය අපි සාකච්ඡා කරුවා චූල වේදල්ල සූත්‍රය. චූල වේදල්ල සූත්‍රයේ විසාක උපාසක අහනවා ධම්මදින මහරහත් මෙහෙණින් වහන්සේගෙන් අවිද්‍යාව මොකක් ප්‍රතිභාග කරගෙන ඉන්නවද කියලා. එතකොට කියනවා අවිද්‍යාව ප්‍රතිභාග කරගෙන තියෙන විද්‍යාව කියලා. විද්‍යාව කියලා අපි දැනගන්නේ මොනවාද? මේ අවිද්‍යාව හදන හේතු සාධක ටික. අවිද්‍යාව හදන හේතු සාධක ටික තමයි නීවරණ ධර්ම. පණ නැති නීවරණ ධර්ම. දැන් මේ වෙලාවේ නීවරණ ධර්ම බොහොම ස්ට්‍රෝං වට නෑ. පණ නැති නීවරණ ධර්ම. මේ පණ නැති නීවරණ ධර්ම ටික තියෙනවා කියලා දන්නවා නම් අන්න යාට අවිද්‍යාව හිටින්නේ නැහැ විද්‍යාව හිටිනවා. ඒ විද්‍යාව හිටීම හරහා ඒ නීවරණ ධර්ම ඇතිවීම නැතිවීමක් තමයි සිද්ධ වෙන්නේ. තියෙද්දි තියෙනවා කියලා ගන්නවා. ඇති වෙද්දි ඇති වෙනවා කියලා දන්නවා. නැති වෙද්දි නැති වෙනවා කියලා ගන්නවා. ආයි උපදීදි උපදිනවා කියලා දැනගන්නවා. මේකෙත් process එක දැනගන්න. මේ process එක දැන ගැනීම හරහා පොඩ මේ හැම දෙයක්ම අනිත්‍යයි. හැම දෙයක්ම මගේ පාලනේ නෑ කියන එක ඔළුවට යන්න පටන් ගන්නවා. ඉතින් අන්න ඒක තමයි ප්‍රඥාව කියලා කියන්නේ. ප්‍රඥාව පැත්තට හැරෙන්නේ. ඒ ප්‍රඥා පැත්තට හැරෙන්න තියෙන ප්‍රධානම අවශ්‍යතාවය තමයි පරිමුඛං සතින් බලාගෙන ඉන්න ඕන. බලාගෙන හිටියොත් අපි ඩිසිෂන් එකකට එන්නේ නැහැ. සස්පෙන්ඩඩ් ඩිසිෂන්. මම කරගන්නේ මගේ කරගන්නේ. මම කරගත්තු මගේ කරගත්තු ගමන් අර අවිද්‍යාවට පෝර දාන නීවරණ ධර්ම දෙකීමේ අවස්ථාව නැති කරගන්න. අවස්ථාව නැති කර ගැනීම හරහා ප්‍රඥාවක් වෙන්නේ නැහැ. ප්‍රඥාව නොවෙච්ච ගමන් අපි අර රාගය නැති වෙලා ඇති වෙන තත්වයට ඇලුම් කරනවා. දැන් මේ රාගය නැති වෙලා කාම ලෝකයේ තිබිච්ච රාගය නැති වෙලා රූප භවයේ
රාගේ නැති වෙලා අරූප භවෙත් ආකාසඤ්ඤායතනය විඥානංචායතනය ආකින්චඤ්ඤායතනය කියන අරූප භවවලත් රාගේ නැති කරලා හැබැයි නේව සංඥා නාසඤ්ඤායතනෙ ආවට පස්සේ ඒ භවයට රාගය තියෙනවා. ඒක අපි එන්ටර්ටේන් කරන්න පටන් ගන්නවා. ඒ එන්ටර්ටේන් කරපු ගමන් ඒ භව රාගය හරහා යන්න බැරි වෙනවා. එතකොට අවිද්‍යාව ඒ සම්බන්ධයෙන් අවිද්‍යාව තියෙනවා. මේ 100% අවිද්‍යාව තියෙනව නෙමෙයි. ඒ සම්බන්ධයෙන් අවිද්‍යාව හිටිනවා. අවිද්‍යාව හිටපු ගමන් චේතෝ විමුක්තිය සම්පූර්ණ වෙන්නේ නැහැ. මොකද මේ අර ඒ தത്വෙට තියෙන රාගය නිසා ඒ රාගේ විරාග වෙනකම් බලන් ඉන්නේ. ඒ ටිකක් මම මේ තමන්ගේ ප්‍රැක්ටිස් එකේ හැටියට තමයි මේක තේරෙන්නේ. මං හිතනවා තේරුණා කියලා. ඒ කියන්නේ හම්දුනේ මට නිකන් තේරුණ විදිය තමයි මේ ප්‍රඥාවට තියෙන විරාගය මේ විරාගයෙන් තමයි එතකොට චේතෝ විමුක්තිය ලබන්නේ. එතකොට චේතෝ විමුක්තිය පැත්තේ වගේම අනිත් පැත්තෙන් ආයෙත් කම්ප්ලිමන්ට් කරනවා ප්‍රඥා විමුක්තිය උදා කරගන්න. ඒ වගේ දෙකේම විමුක්තිය තියෙන්නේ විරාගය පදනම් කරගෙන. රාග විරාගෝ චේතෝ විමුක්ති කියලා කියනවා. පඤ්ඤා විරාගෝ චේතෝ විමුක්ති. දැන් ප්‍රඥාව ආවට පස්සේ විශ්වයේ තියෙන ලොකුම දැනුම නෙමෙයි අනිත්‍ය දුක්ඛ අනාත්ම දකින්නවා කියන එක. ඒක ඇවිල්ලත් මම ලොක්කා කියලා කොඩිය දාගත්තු ගමන් මම ලොක්කා කියලා බෝඩ් බහන්න පටන් ගත්තු ගමන් රහත් කියලා පඤ්ඤා විරාගයක් නෙවෙයි පඤ්ඤා රාගයක් හිටින්නේ. එතකොට විමුක්තියක් නැහැ. දොරකොඩට ගිහින් ගේ ඇතුළට ගිහින්. එහෙනම් මේ දෙකම කම්ප්ලිමන්ටරි. විශේෂයෙන් චේතෝ විමුක්තියක් වෙන්න නම් අනිවාර්යෙන් එතන තියෙන අවිද්‍යාව කැඩෙන්න ඕන. ඊට පස්සේ අනිත් අවිද්‍යාව ටික කැඩලා යන්න ඕන. අවිද්‍යාව උපක්ලේශ ටික ඊට පස්සේ කැඩෙන්න ඕන. එතනදී හඳුනන අර චිත්ත ධාරාවක් ගැන හඳුරව කතා කරා මේ ඒ කියන ඔය නිවර්ණත් එක්ක මේක ක්‍රියාත්මක වෙන චිත්ත ධාරාව ගැන. ඒ චිත්ත ධාරාව දිහා පරිමකන් සතින් තියාගෙන බලන එකටද නමක් දැන් මේ ධම්මානුපස්සනාව කියලා? නෑ ධම්මානුපස්සනාව කියලා භාග්‍යවතුන් වහන්සේ කියලා තියෙන්නේ ඉස්සෙල්ලම තියෙන ධම්මානුපස්සනාව තමයි ඒක. එතකොට මේ කියන தത്വයේදී ඔහොම පැහැදිලිව නිවර්ණ එනවා පේන්නේත් නැහැ. මේ කියන தത്വයේදී රූප වේදනා සංඥා සංකාර විඥානෙම එක හැලියක් වෙලා එක ගොජයක් වෙලා එක ෆ්ලක්ස් එකක් වෙලා අහවල් දේ කියලා වෙන් කරගන්නත් බෑ. හැබැයි ඒ සම්බන්ධයෙන් එක්කෝ කෙනෙහිලිකම එක්කෝ කැමැත්තක් එක්කෝ හැංගෙන්න හදන ගතියක් එහෙමනම් මේකට කොහොම හරි ඉක්මනට කරගන්න ඕන ගතියක් වැඩ කරනවා නම් අන්න ඒ ස්වභාවය තමයි දැන් අවිද්‍යාව ෆීඩ් කරන්නේ. ඒ ස්වභාවය තමයි උපක්ලේශ. ඒ ස්වභාවයෙන් කරන්නේ ඔහේ වෙන්න ඇරලා බලන් ඉන්න එක ඩයිලූට් කරනවා. ඔව් කරගෙන යද්දී පණියෝ. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. චරිත්‍රානුව. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. ගිය සතියේ වාර්තා කරපු විදිහට ඉස්මුදින ප්‍රෙෂර් එක අඩු වුණාට පස්සේ නළලේ වරින් වර ඊට පස්සේ වරින් වර හිස් මුදුනෙන් චුරු ගාලා නිකන් නලියන ගතියක් වගේ දැනෙනවා. නළලෙන් පහළ කොටසේ පීඩණය දැනෙනවා. කන් තද වෙනවා. ශරීරයේ බුබුලු දානවා වගේ දැනෙනවා. දැවෙනවා වගේ දැනෙනවා. නහය කලින් තරම් හිර වෙන්නේ නැහැ. ජෝස් තද වෙනවා. දත්වල වීදුරු මසලින් පටන් අරගෙන උඩට එන වේදනාවක් සමහර වෙලාවට දැනෙනවා. මේවා දිහා බලාගෙන සක්මන පර්යංකයත් සාමාන්‍ය ජීවිතයත් ගත වෙනවා. සක්මනේදී බිත්තිවල වැදේ කියලා එනවා බය සමහරක් වෙලාවට ඒක දිහා ඒක නිරීක්ෂණය කරගෙන සක්මන කරනවා. සමහර විට ඒක එනවා සමහර විට නෑ. එහෙම ගිහින් බිත්තිවල වැදුනොත් ඒ දැනෙන බය වගේ එක වැදේ කියලා හිතෙන බයට වඩා ගොඩක් අඩුයි. ඇත්තට වැදුනහම පර්යංකේ ගොඩාක් යෝජනා එනවා. ඒවා මොනවද කියලා මතක නෑ නැගිට්ටාම. අන්තිම හරිය අස්සැරෙන්න ඉරියව් මාරු කරන්න කියලා බල කරනවා. ඒ දිගටම අල්ලගෙන ඉන්නවා. එක දවසක් වෝකින් එකයි සිටින් එකයි දෙකම සිතුවිලි ප්‍රපංච වලින් පිරීලා තිබුණා. සහ හිතේ ඒවා ඔස්සේ පැටලිලා ගියා.
අන්තිමේදී ඒව ගැන ඒක එහෙම වුණා කියලා දුකක් හිතුනේ නැහැ. කලින් ඉරිටේට් වෙච්ච සමහර දේවල් වලට දැන් ඒ තරම් ගැටීමක් එන්නේ නැහැ. ඒත් සමහර ඒවට ගැටීමක් එනවා යනවා පේනවා. අකමැති දෙයක් කරන්න වුණොත් උදාහරණයක් විදිහට අකමැති කෙනෙක් එක්ක අකමැති තැනක කාලය ගත කරන්න වුණොත් ඒකත් අවුලක් නැතුව කම්ප්ලේන් නොකර ඉන්න පුළුවන් ගතිය දකිනවා. ගෙදර අයට ඉතින් මේක පොඩ්ඩක් කන්ෆියුසින් මේ කොහොමද එහෙම ඉතියේ කියලා වගේ අහනවා. ඒගොල්ලෝ මොකක් ඇහුවත් ඉතින් ඕකත් කමක් නැහැ ඒකත් කමක් නැහැ කිව්වහම එහෙම කියලා කොහොමද නිකන් කියලා අර බහිනවා. කියන්නේ අනුන් පස්සේ කියනවා වගේ ඉතින් අවුලක් නැහැ ඉතින් හාමුදුරුවෝ. නෑ මම මේ කියන කතාවේ දුන්න එක්ස්පීරියන්ස් වල හැටියට අවුලක් නැති වෙන්න ඕන. දැන් අවුල ලෙහාගෙන යන්නේ ඒ ලෙහාගෙන යන්නේක හොඳටම සිද්ධ වෙනවා. කායික මානසික වශයෙන් දෙකම හැදීගෙන යනවා. ඉතින් මෙතෙන්ට ආවට පස්සේ ඉතින් ඕක දෙක දිගටම ඕක කරගෙන එක තමයි කරන්න තියෙන්නේ. ඒ සන්තෝෂයි විශේෂ අවවාදයක් අවශ්‍ය නැහැ මේ වගේ කෙනෙකුට. හාමුදුරනේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේ මට දැන් උදේටයි හවසටයි දෙකටම භාවනා කරන්න හිතෙනවා ඒක මේ අතිවීරයක්දත් කියලා මට හිතුණා නෑ මේ කොහොම එහෙම නෑ කමක්. නෑ ඒක අතිවීර්යයක් නෙමෙයි. එහෙම හිතෙනවා නම් ටිකටම කරන්න මේ ඔව්. පෙරවන් සරණයි. පෙරුවන් සරණයි ස්වාමීන් පෙරවන් වහන්සේ. සරණයි. දිලිනි නෝනා. දුර සරණයි ස්වාමීන් වහන්සේ. පෙරවන් සරණයි. ඇහෙනවා හොරයි. එහෙනම් ස්වාමීන් වහන්සේ. දුක දුර ඉඳලා කතා කරනවා වගේ ඇහෙන්නේ. දැන් ඇහෙනවද නැහැ? අන්න දැන් ඇහෙනවා දිලිනි කියලා. ස්වාමීන් වහන්සේ මගේ කමඨාන වார்த்தාවකුයි ගෙදර පොඩි ඉන්සිඩන්ට් එකකුයි දෙකම කියන්නත් එක්ක තමයි කතා කරේ. මේ අද වොකින් කරනකොට ඒ ඉන්සිඩන්ට් එකේ පොඩ්ඩක් හිතට එනවා. මොකද ඇත්තටම ගිය ෆ්‍රයිඩේ මගේ දූල දෙන්න ඩ්‍රයිව් කරනකොට මේ ළඟ මේ ජංක්ෂන් එකේදී ඒ දෙන්නව ඇක්සිඩන්ට් එකට වෙලා ඇත්තටම ඇක්සිඩන්ට් එකේදී ඒ දෙන්නට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ දෙන්න දාලා තියෙන්නේ ග්‍රීන් ලයිට් එකේදී රයිට් ටර්න් එකක්. එතකොට රයිට් සයිඩ් එකෙන් ආපු එක්කෙනා රෙඩ් ලයිට් එකේ දාලා එයාලගේ වාහනේ හැපිලා. ඇත්තටම මගේ පොඩි එක්කෙනා මම ඔෆිස් එකේ එතකොට on the way ඔෆිස් එකට එයා කෝල් කරලා කිව්වා මේ කාර් එක ක්‍රෑෂ් වුණා කියලා. ඇත්තටම මම ඒ වෙලාවේ එච්චර ඔලුවට ගත්තේ නැහැ. මම හිතුවා මොකක් හරි වාහනේ ඉස්සරහින් හරි පිටිපස්සෙන් හරි වැදිලා වෙන්නේ නැති කියලා. ඒ on the way වාහනේ මොකද තුසමයි දෙන්නම එතකොට හිටියේ 1 hour විතර දුරකින්. එනකොට තමයි එයා කිව්වේ බොඩි එක නැත්තම අඬ තමයි කිව්වේ මේ මෙහෙමයි අකිමයි කාර් එක ක්‍රෑෂ් වුණා කියලා. එතකොට on the way තමයි එයා ෆොටෝස් එකේ වාහනේ වැදිලා තියෙන ඉස්සරහ ෆ්‍රන්ට් එක සම්පූර්ණයෙන්ම ඩැමේජ් වෙලා. ඇත්තටම මට ඒ වෙලාවේ එච්චර ලොකුවට ඔලුවට ආවේ නැහැ මොකද උනේ කියන එක. ඊට පස්සේ ආවත් එච්චරම අවුල මොකද හොඳටම දන්නවා ඒ දෙන්න හොඳටම සේෆ් කියලා. ඒ දෙන්නට මුකුත් වෙලා නැහැ කියලා. එනකොට ගෙදර ආවට පස්සේ මේ ඒ දෙන්න ඇත්තටම සේෆ්. එතන වාහනේ ඇත්තටම මම හිතන්නේ ෆුලි ඩැමේජ්. මම හිතන්නේ කන්ඩෙම් කරයි දන්නෙත් නැහැ. ඒ තරම ඩැමේජ් අපිට ඒක එච්චර ඔලුවට ආවෙත් නැහැ. තුස්සමයි ගෙදර ඇවිල්ලා ඒ දෙන්නත් එක්ක කතා කරමු. ඒ දෙන්න ඇත්තටම ෂොක් කළා හිටියේදා. ඒකින්ද අපි ඉතින් මම ඇත්තටම එදා ඇත්තටම හරිම නෝමල් මම කරේ මොකද ඒ දෙන්නත් එක්ක හොඳට කතා කරලා එදා ඇත්තටම ඒක හොඳට මැනේජ් කරා. දැන් හැබැයි ඒක හිතනකොට බෑග් හිතනකොට මට හිතෙනවා ඒක තප්පර ගානක් පොඩ්ඩක් හරි ඉස්සර වුණා නම් සමහරට ඒ දෙන්නගේ මුන්ට වදින්න ඉඩ තිබ්බා. ඒ වගේ තෝට්ස් එනවා ස්වාමීන් වහන්සේ. මම ඒ තෝට් එකක් දන්නවා මේක තෝට් එකක් ඇත්තටම ඒක වෙච්ච දෙයක් නෙවෙයි කියලා. එනකොට ඒක දැන් වෝකින් කරනකොට ඒ තෝට් එක එනවා. සමහර වෙලාවට ඒක නවත්ත ගන්න බෑ තෝට් එක ආයි හිතෙනවා නෑ ප්‍රසන්ට් මොමන්ට් එක ඇත්තටම ලොකු ඉෂුව එකක් කළා නැහැනේ. මොකද කියන එක එනවා. ඒ වුණාට දැන් වෝකින් කේදී ඒක ටිකක් පොඩි මේකක් තියෙනවා. ඒකත් එක්ක යනවා අපව ආයි බෑක් වෝක් එකට එන්න ඕනි කියන එක එනවා. ඒකත් එක්ක තමයි මේ කරන්නේ. සිටින් එකේ සවනස ඇත්තටම ඒක කිසිම දෙයක් ප්‍රශ්නයක් නැහැ. සිටින් එක සාමාන්‍ය විදිහටම යනවා.
ඒක ගැන කාට හිත තිබ්බාම ඒක මෙ කලා ඊට පස්සේ අර සුපුරුදු ලෙස වේදනාවක් කියන්නෙත් නෑ මම දැන් ඒක යට හරිය තියෙන මොකක් හරි රස්නයක් වගේ එකක් දැනෙනවා. ඒකත් එක්ක ඉන්නකොට නළල හරියෙන් පොඩ්ඩක් දැනෙනවා. මොකද ඒක මං කය මේ අනිත්‍යව දැනෙන්නේ නැහැ කියලා දන්නවා. ඊට පස්සේ නළල හරියෙන් පොඩ්ඩක් දැනෙනවා ටිකක් වැඩිපුර යොමු. ඒ වුණාට දැන් තාම අර නිකන් ඉන්නකොට අර thought එකත් එක්ක තාම පොඩි මේකත් තියෙන ස්ට්‍රගල් එකක්. ඒකින්ද ස්වාමීන් වහන්සේ මම උපදෙසක් පදනවා මේ වෙලාවේ. හොඳයි. ඒක මේ දැන් කොච්චර මයින්ඩ්ෆුල් වුණත් මේ වගේ එකක් ඇවිල්ලා අපිට පෙන්වන්නේ අපේ මයින්ඩ්ෆුල්නස් එකේ ස්ට්‍රෙන්ත් එක තමයි. එහෙනම් කොච්චර මේ අපි හිතන් ඉන්නවා අපිට මයින්ඩ්ෆුල් වෙන්න පුළුවන් කියලා. ඉතින් ඒ වෙච්ච ඉන්සිඩන්ට් එකෙත් අපිට කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ දවස පුරත් ඒක හැන්ඩල් කරුවා මයින්ඩ්ෆුල්නස් එක ඉස්සරහට ඇවිල්ලා ළමයි කතා කරපු හින්දා කිසි ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ දැන් මේ ළමයි කියලා කියන්නේ ඉතින් ඕනම කෙනෙකුගේ ඇහැට වැඩිය වටිනවානේ. අපේ හිත දන්නවා දැන් මෙයාට කරදරයක් දුකක් කෙලෙසයක් හදන්න පුළුවන් තැන ටැප් කරන්න ඔපචුනිටි එකක් තියෙනවා. ඉතින් එයා ඒක ගෙනත් දානවා. ඉතින් ඒ වගේ දේවල් එන්නේ බොහෝ වෙලාවට අන්තිමට. එතකන් ওই වටේ පිටේ තියෙන කුණු කන්දල් එක තමයි එක්ක මේ කැමැත්ත ඇති වෙන්නේ, අකමැත්ත ඇති වෙන්නේ, ද්වේෂය ඇති වෙන්නේ, රාගය ඇති වෙන්නේ, ගහපැන ගන්නෙ. දැන් එහෙම නෙමෙයි. දැන් මේ ළඟම එක්කෙනාට ඇවිල්ලා මුකුත් වෙලත් නැහැ. ඒ ඉන්සිඩන්ට් එක අරගෙන ප්‍රපංච කර යනවා. දැන් මේ එන සංසිද්ධියට අපේ තියෙනවා ද්වේෂයක්. මේක අකමැත් මේ වෙන එකට අකමැති. ඉතින් දැන් මේක ප්‍රපංචයක්ද රියැලිටි එකක්ද කියලා කියන්න බැරි තරමටම මේකට ඇඬෙන තරමටම මේක යනවා. මොකුත් වෙලා නැහැ. ප්‍රපංචයේ එච්චර බලවත් වෙලා අපි අඬවන්න තරමටම මේක යනවා. ඉතින් ඒ හින්දා දැන් අපි යන්න ඕන භාවනා කරද්දී එහෙම නැත්නම් ජීවත් වෙද්දී ඉන්න ඕන ඕක වරෙන් මම ready to observe කියන තැනට එයාට challenge කරන්න. නැත්නම් අපි මේක කොයි සතිමත් වෙලා මේක ඉවරෙයි නවති කොයි වෙලාවෙ හරි මේක නවතින්න ඕනේ කියන mentality එකෙන් බැලුවොත් ඒක තව අප hand එක ගන්න. දැන් අපිට කියන්න තියෙන්නේ පුළුවන් තරම් ඕක වරෙන් මම ලෑස්ති බලන් ඉන්න කියලා එයාට challenge කරගෙන යන්න ඕන. එතකොට හිත පොඩ්ඩක් හෙල්ලිලා හිටිනවා. මේ ඒකට තියෙන ද්වේෂය, ඒකට තියෙන බය හෙල්ලෙනවා. ඒකට තියෙන ද්වේෂය බය හින්දා තමයි ඔය තාම ඔක එන්න අපි මේ ඒකට එන්ග්‍රොස් වෙවි යන්නේ. ඉතින් භාග්‍යවතුන් වහන්සේ කියනවා ඔක අයෝනිසෝ මනසිකාරයනේ. මේ අයෝනිසෝ මනසිකාරය වෙන එකත් අපි දකින්න ඕන කියලා. මට මේකේ පාලනයකින් තොරව යනවා කියලා දකින්න එකත් ආශ්‍රව ගෙවීමක් කියලා කියනවා. ඉතින් අපිට ඒ වුණාට අයියලා උගන්වන්නේ යෝනිසෝ මනසිකාරය කියලානේ. භාග්‍යවතුන් වහන්සේ කියන්නේ එහෙම නෙමෙයි. මේ අයෝනිසෝ මනසිකාරය තියෙනවා කියලා දන්න එකත් දකින්න එකත් ආශ්‍රව ගෙවෙනවා කියලා භාග්‍යවතුන් වහන්සේ සඳහන් කළා. අපි සබ්බාසව සූත්‍රය කරනවා. දැන් දවස් කීපයකට ඉස්සෙල්ලා පටන් ගන්න දවස් නෙවෙයි මාස කීපයකට ඉස්සෙල්ලා මේවා කෙරුවා. ඊයේ මේ බ්‍රිස්බේන් වල අපි කරන වැඩසටහනේ සබ්බාසව සූත්‍රය කරන්නේ. ඉතින් ඒකේ අපි නැවත වරක් රීකැප් එකක් කෙරුවා. ඉතින් ලස්සනට භාග්‍යවතුන් වහන්සේ පහදලි කරනවා අපි දැනුවත් භාවය දන්න එක දකින්න එක යෝනිසෝ මනසිකාරයට විතරක් නෙමෙයි. අයෝනිසෝ මනසිකාරයටත් තියන්න ඕනේ. එතකොට මේ මනසේ තව පැත්තක් අපි දකිනවා. තව පැත්තක් ඇක්සෙප්ට් කරනවා. තව පැත්තකට ද්වේෂය නැති කරනවා. එහෙම නැත්නම් අපි තියෙන යෝනිසෝ මනසිකාරයට 100% love. අයෝනිසෝ මනසිකාරයට තුවක්කු බෝම්බ තියාගෙන ඉන්නේ. නෑ අයෝනිසෝ මනසිකාරයත් වෙන්න අරපන් දැකපන්. ඥානතෝ පස්සතෝ කරන්න ඕන කියලා තියෙන අයෝනිසෝ මනසිකාරයට යෝනිසෝ මනසිකාරයට. අයෝනිසෝ මනසිකාරයට ඥානතෝ පස්සතෝ වුණොත් අන්න එයාට විතරක් දකින්න පුළුවන් කියලා කියනවා නූපන් අකුසල් උපදින එක. ඒක තමයි වෙන්නේ. අයෝනිසෝ මනසිකාරය වෙනවා. ඒකෙන් දැන් නූපන් අකුසල් ලැබිලා තාම අඬනවා. ඉපදිච්ච අකුසල් වැඩි දියුණු වෙන එක පේනවා.
මේක දැන් පොතේ නෙමෙයිනේ. දැන් තමන්ටම වෙලා තමන්ටම මේක අවබෝධයක්. තමන්ටම මේ දකින්න එක ඥානයක් කරගන්න පුළුවන්. මේකට මෙහෙම වෙනවනේ කියන එක ඇප්‍රීෂিয়েට් වුණොත්. ඉතින් ඒකට ඔපචුනිටි එකක් තියෙන්නේ. ඉතින් ඔය අපිට හම්බෙන ඔපචුනිටිස් මොනවද හරි අමිහිරි. හැබැයි ලොකු මැසේජ් එකක් තියෙනවා. ඉතින් ඒ හින්දා ඔකට චැලෙන්ජ් කරගෙන යන්න. වරෙන් I'm ready to observe කියලා. එතකොට ඔක්කොම දුවලා කනර්ගෙන යනවා. එසේ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. කෙල්ල දෙන්න ප්‍රශ්නයක් නැහැ නේ. සනීපෙන් ඉන්නවනේ. හොඳින් ඉන්න ස්වාමීන් වහන්සේ එයාලත් ටිකක් විතර ෂොක් වෙලා ඉන්නේ ඇත්තටම. ඒගොල්ලන්ටත් නිකන් වෙන දේවල්. ඉතින් පොඩ්ඩක් ප්‍රවේශයෙන් එළවන එක තමයි තියෙන්නේ. ස්පෙෂලි සිග්නල් අපි ග්‍රීන් ලයිට් වල යද්දී අපි ග්‍රීන් ලයිට් වල රූල් එක දන්නේ නැහැ. ග්‍රීන් ලයිට් එකේ රූල් එක තමයි watch and go කියන්නේ. අපි ග්‍රීන් ලයිට් කියපු ගමන් අපේ හිතලා යනවනේ. ගියාට පස්සේ පිස්සෝ ඉන්නවා. ඒ හින්දා ග්‍රීන් ලයිට් එක කියලා කියන්නේ watch and go, not just go. ඉතින් අර තාම ළමයි එක්ස්පීරියන්ස් නැති නිසා අපි උනත් යනවා by default. අපි යන්නේ ග්‍රීන් ලයිට් එකේ නෙමෙයි අපි යන්නේ රෙඩ් ලයිට් එකේනේ. ඉතින් ඒ හින්දා ඒවා ටිකක් දැනගෙන ප්‍රවේශයෙන් බය නැතුව ඉතින් එලවන්න කියන්නේ. හරි. තෙරුවන් සරණයි. තේරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. තුෂාර. තෙරුවන් සරණයි හාමුදුරනේ. තෙරුවන් සරණයි. sorry මේ මං හිතුවේ වෙන කෙනෙක් කියලා. ගිය සතියේ නම් බණ කියන එක බොහෝ දුරට අඩු වුණා. ඔව්. දැන් නම් කියන්න සාමාන්‍ය විදියට මේ සක්මනයි පරයන්කය යනවා. දැන් තමන් උසස් කරමින් අනුන් පහත් කරමින් සලකනවා. දැන් ඔව්. කලිනුත් ඕක තමා කරේ. දැන් වෙලා තියෙන්නේ අනිත් අයට ඇහෙන්නේ නැහැ. මේ විතරයි වෙනසකට තියෙන්නේ. ඔව්. ඉතින් ඇත්තටම මම බැලුවා අද උදේ එහෙමද කියලා. බැලුවා මේ මම මේ බත් කනවා එළවලු 5ක් එක කනවා කේක් කනවා මේ චිප්ස් කනවා ඒකේ තියෙන යෝගට් ඔක්කොම කනවා අනිත් මිනිස්සු එච්චර කන්නේ අර මේ එහෙම කාද්දි තමයි මං අනිත් අය පහත් කළා දාගන්න මං අල්පේච් වෙලා අනිත් අය මේ මහිච්ච වෙලා කියලා හිතනවා විතරයි හැබැයි මම කරන්නේ මේ අනිත් පැත්ත මටම hina ගියා ඉතින් නෑ ඒක තමයි භාග්‍යවතුන් වහන්සේ කියලා තියෙනවානේ සීලවන්ත අසත්පුරුෂයා මොනවද සමාධිමත් අසත්පුරුෂයා ප්‍රඥාවන්ත අසත්පුරුෂයා කියලා කියනවා ඒ ඔක්කොම තියෙනවා තිබුණාට අපි ඒක දඩමීම කරගෙන අනිත් අයව පහත් කරලා කතා කරනවා ඒ පහත් කරලා කතා කරපුවම අපේ අසත්පුරුෂ ගුණයක් තමයි එන්නේ කියලා භාග්‍යවතුන් වහන්සේ සඳහන් කළා. ඔව් ඇත්තටම සමානලානේ වැදගත්කම ඒක නෙවෙයි. වැදගත්කම මම මේක කරනවා කියලා දකින්න එක තරම් කුසලයක්. දකින්න එක තරම් මානසික ශක්තියක් තවත් නැහැ. ඒක දකින්න එක ඕක පෙන්නන එක තමයි භාග්‍යවතුන් වහන්සේ කිව්වේ. අපි ගාව තියෙන ශක්තිය. මෙච්චර කාල අපි ඒවා ජස්ටිෆයි කර හිටියනේ. අපි මේ ඉන්ඩිපෙන්ඩන්ට් වීම හරහා ඉක්වැනිමස් වීම හරහා අපිව ක්‍රිටිකලි පොසිටිව්ලි ඉවැලුවේට් කරනවා. ඒ එහෙම කෙනාට විතරක් කියන්න පුළුවන් මාගාව මේක තියෙනවා මාගාව මේක තියෙනවා මාගාව මේක තියෙනවා කියලා. සතිමත් නැති කාට කුණු තියෙනවා කියලා කතා කරන්නවත් හිතා ගන්නවත් බෑ. ඒගොල්ලෝ හිතන් ඉන්නේ 100%ක් ඒගොල්ලෝ පිරිසුදුයි කියලා. ඔව් ඒත් මේකයි. ඉතින් මටත් එහෙම හිතෙනවා. එනවාට හිතනට ඒක හරි අයින් කරන්න. හොඳයි. ඔව් කරගෙන යන්න. එහෙම. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. සිසිල් මහත්තයා. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. දැන් ස්වාමීන් වහන්සේ අද කිව්වා මේ අද අන්තිම දේශනාව කියලා මේ සීයනාග සූත්‍රයේ. ඔව්. මම දන්නේ ස්වාමීන් වහන්සේගේ ප්ලෑන් එක මොකද්ද කියලා. නමුත් මම මේක ඇහුවා මට සමහරට බණීවි. මේ ඉස්සෙල්ලම කියන්න ඕනේ ස්වාමීන් වහන්සේ කියලා තියෙන උඹලට කියලා තියෙන සතිය ඉස්සරහට තියාගන්න කියන්නේ මම කියලා තියෙන්නේ. මේ මට කියන්න තියෙන උත්තර ටික දෙන්න එපා. මේ
සතිය ඉස්සරහට තියාගෙන හැමදේම කරන්න කියලා තියෙන තව මොනවද මේ අනම්මනම් අහන්නේ කියලා. නමුත් මට ස්වාමීන් වහන්සේට කැමති නම් මම දන්නේ නැහැ දේශනාවකින් හෝ දෙකකින් කරන්න පුළුවන් නම් මගේ මේ රික්වෙස්ට් එක. මොකද ස්වාමීන් වහන්සේගේ දේශනා 60 අහන්න ආයිසරයක් අහනවට වැඩිය මට තේරෙනවා ස්වාමීන් වහන්සේට පුළුවන් කියලා සමරයිස් කරලා මෙන්න මේ ටික කවර් කරලා දේශනාවක් හෝ දෙකක් කරන්න පුළුවන් නම් මගේ රික්වෙස්ට් එක මේකයි. දැන් ඔය මේ යෝනිලා ඉඳාගේ අහන ප්‍රශ්නත් එක්ක බැලුවාම මට හිතෙනවා ස්වාමීන් වහන්සේට හොඳ මේ පුළුවන්කමක් තියෙයි කියලා මෙන්න මේ ටික කවර් කරලා දේශනාවක් හෝ දෙකක් කරන්න. මොකද්ද දැන් ස්වාමීන් වහන්සේ හැමෝම බලාගෙන ඉන්නේ අපිට යන්න පුළුවන් පළවෙනි ටාගට් එක සෝවාන් මාර්ගයට කොහොම හරි ය아가න්න. ඉතින් එහෙම යන්න හිතාගෙන ඉන්නකොට මම ඊට ඇයි වහන්නේ නැහැ. මොකද මේකනේ පළවෙනි ටාගට් එක හැමෝගෙම. මේ මට නම් තේරෙන්නේ නැහැ ස්වාමීන් වහන්සේ මෙන්න මේ දේවල් අතර තියෙන සම්බන්ධය. දැන් හැම වෙලාවෙම කියනවා පුජ්‍යලෙක් සත්වෙක් නැහැ, මම කියලා කෙනෙක් නැහැ. ඕවා ගැන දේශනා ඕන තරම් අහලා තියෙනවා ස්වාමීන් වහන්සේ කියන අනිත් අය. නමුත් බැටි වෙලා තියෙන්නේ මේකයි ස්වාමීන් වහන්සේ. ඔය තාමත් මට නම් හරියට තේරිලා නැහැ මොකද්ද මේ මම කියලා කෙනෙක් නැහැ, පුජ්‍යලෙක් සත්වෙක් නැහැ කියලා කියනවා. ඒ අතරෙම කියනවා මේකට සක්කාය දිට්ඨිය කියලා එකක් තියෙනවා. ඒක සම්බන්ධයක් තියෙනවා. ඒක දුරු කරගන්න ඕනේ. ඒකම තව සම්බන්ධයක් තියෙනවා. මේ නීවරණ ධර්ම කියලා එකක් තියෙනවා. ආශ්‍රව වීම කියලා එකක් තියෙනවා. පටිච්ච සමුප්පාදේ කියලා එකක් තියෙනවා. මේ ඔක්කොම දැන් මට නම් ඇත්තටම ගන්නත් ඇත්ත කියන්න මේ ඔක්කොම පැටලිලා තියෙනවා. ඉතින් මම දන්නවා ස්වාමීන් වහන්සේගේ ටැලන්ට් එක අනුව මේ ටික අපි මේ පොඩ්ඩක් ක්ලියර් කරන්න මේ ඉන්න ඔක්කොටම යහපතට දේශනාවකින් හෝ දෙකකින් දැන් මේ අර chance එක තියෙන නිසා එහෙම එකක් කරන්න පුළුවන්ද කියලා. එහෙම නැත්නම් මං කියන දේ කරපන් ඕව වැඩක් නැහැ. ඕව දැනගන්න ඕනේ නැහැ කියලා කියයි. ඒක තමයි ඉතින් උත්තරේ නම්. උත්තරේ නම් ඒක තමයි. මොකද හේතුව පළවෙනිම දේ තමයි හරියටම සෝවන් වෙන්නේ මේමයි කියලා කියන්න පුළුවන් නම් භාග්‍යවතුන් වහන්සේ කියනවා. එහෙමයි. ඒක එහෙම භාග්‍යවතුන් වහන්සේ කියලා නැත්තේ අපි මොකක් හරි එහෙම භාග්‍යවතුන් වහන්සේ කියන්න ඕන ආකාරයට මේක කියලා කියනවා. අපි මොකක් හරි කිව්වොත් මෙන්න මෙහෙම දේවල් වෙන්න ඕන කියලා අපි ඉඳගත්තාම මොකද කරන්නේ? සක්මන් කරද්දි මොකද කරන්නේ? අරක වෙනවද කියලා බලනවා. එහෙමයි. ඒක වෙනවා කියලා බලපු ගමන් වෙනවා. වෙනවා. ඒක වුණාට පස්සේ ප්‍රශ්නේ තියෙන්නේ මේක කන්ඩිෂන් කරලා වුණාද ඩිකන්ඩිෂනින් එකේ වුණාද කියලා දන්නේ නැහැ. ඒ හින්දා භාග්‍යවතුන් වහන්සේ ප්‍රතිපදාව අපිට දීලා තියෙන්නේ ඩිකන්ඩිෂනින් ප්‍රොසෙස් එක. කන්ඩිෂනින් කරලා එක්ස්පීරියන්සස් ගන්න එක නෙමෙයි. ඉතින් ඩිකන්ඩිෂනින් ප්‍රොසෙස් එක තමයි පරිමුඛං සතිය. ඉතින් මේක කොච්චර මේක මෙහෙම කියලා තිබුණත් අපි එක එක්කෙනාගේ තියෙන කෙලෙස් මට්ටම් වෙනස්නේ. ඒ කෙලෙස් මට්ටම් වල වෙනස් භාවය හරහා කට්ටියක් බොහොම ඉක්මනට යනවා. තව කට්ටියක් බොහොම හිමීට යනවා. තව කට්ටියක් බොහොම සැපෙන් යනවා. තව කට්ටියක් බොහොම දිගට යනවා. දුකෙන් යනවා. ඒ හින්දා භාග්‍යවතුන් වහන්සේ 4 විදිහක් දෙලා තියෙනවානේ. සුඛාපටිපදා දණ්ඩාභිඤ්ඤා, දුක්ඛාපටිපදා දණ්ඩාභිඤ්ඤා, සුඛාපටිපදා කිප්පාභිඤ්ඤා, දණ්ඩාපටිපදා කිප්පාභිඤ්ඤා කියලා. ඉතින් අපි ඒ හින්දා ඔය පරිමුඛං සතියෙන් කියන එක කරන්න තියෙන එක මේක දෙයයි. හැමදාම එක දිගට භාවනා කරන එක. කරන්න අපේ කෙලෙස් කැපෙනවා. කෙලෙස් කැපෙන්න ඒවට අවශ්‍ය කරන කරුණු කාරණා සම්පාදනය වෙනවා. ඒ මාර්ගයටත් හේතුඵල වැඩ කරනවා. සංසාරයටත් හේතුඵල වැඩ කරනවා. දැන් අපි භාවනා කරලා කරන්නේ මාර්ගයට යන්න අවශ්‍ය කරන හේතුඵල සම්පාදනය කරන එක. ඒ සම්පාදනය කිරීම කරන්නේ මුකුත් නොකිරීම හරහා. මුකුත් නොකරන්න මෙච්චරලා ඇඹරිලා තියෙන එක. අනිත් පැත්තට ලෙහිගෙන යනවා. අන්තිමටම සුස් ගාලා ලෙහිලා වැටුණාට පස්සේ තමයි දන්නේ මේක මෙහෙමනේ පටිච්චසමුප්පාදේ වෙලා තියෙන්නේ. මෙහෙමනේ මේ මම කියලා මේක අල්ලගෙන තියෙන්නේ. කියලා තේරෙන්න පටන් ගන්නවා. ඉතින් භාග්‍යවතුන් වහන්සේ බුදු වුණාට පස්සෙත් භාග්‍යවතුන් වහන්සේත් හොල්මන් වුණානේ. ඊට පස්සේ සත්සතියක් ගියා මේක රිපීටබල්ද කියලා දැනගන්න. සත්සතියක් ගියා මේකේ සීක්වන්ස් එකක් පිළිවෙලක් තියනවාද කියලා දැනගන්න.
ඒ හින්දා මේවා කන්සයිස් කරලා කියන්න පුළුවන්. කිව්වට ඒක භාවනාමය ප්‍රඥාවක් වෙන්නේ නැහැ. ඒක චින්තාමය විතරමයි. චින්තාමය ඇති වැඩක් ඇත්තෙම නැහැ. භාග්‍යවතුන් වහන්සේ අපිව ගෙනියන්නේ භාවනාමය ප්‍රඥාවට. ඒ හින්දා මම මේ රික්වෙස්ට් එක බාර ගන්නවා. බාර අරගෙන ස්ටෝරුවට දානවා. තෙරුවන් සරණයි. හොඳයි. තේරුම් ගන්නයි සර්. තෙරුවන් සරණයි. ඔබතුමාත්යා. අවසරයි ස්වාමීන් වහන්සේ මේ දවස්වල හිතනවා මේ මොනවද එච්චර කරන්න මොනවත් නැහැ වගේ මේ රිපෝට් එකක් දෙන්න හිතෙන්නේ නැහැ. මොකද ඔක දුන්නත් කියන්න තියෙන්නේ එක්කෝ දැනගත්තේ නැහැ. මොනවා හරි දැනගත්ත දේ නොදැනගත්ත දේ අවශ්‍ය නැහැ කියලා හිතනවා. දැනගන්න එක තමයි කියන්න ඕනේ කියලා හිතනවා. ඉතින් ඒකින්ද රිපෝට් එකක් දෙන්න හිතෙන්නේ නැහැ. හැබැයි භාවනාව කරනවා. ඉතින් භාවනා කරන්න උවමනාවක් නැහැ. ඒක තමයි කියන්න තියෙන්නේ. ඔව් ඒක තමයි රිපෝට් එක. ඔව්. මේ මොනවද නෑ භාවනා කරගෙන ගිහින් අපි ලෙතාජි එකක් දිගටම භාවනා කරන එක වැදගත් වෙනවා. මොකද දැන් ඔය රිපෝට් මෙච්චර කල් භාවනා කරද්දි රිපෝට් දෙන්න තිබුණා. දැන් රිපෝට් දෙන්න දෙයක්වත් නැහැ. කියන්නේ එක්ස්පීරියන්ස් එකකුත් නැහැ. ඔය වෙලාවේ එක්ස්පීරියන්ස් අවසරයි ස්වාමීන් වහන්සේ එක්ස්පීරියන්ස් තියෙනවා. වෙන එක්ස්පීරියන්ස් එනවා. ඒ වුණාට ඒක කියන්නත් ඔක කිව්වත් ඉතින් දෙයක් නැහැ. ඔකත් ඉතින් ඇවිල්ලා නැති වෙන එක්ස්පීරියන්ස් එකක් නේ කියලා හිතනවා. ඔව් මේ එහෙම හිතුණාට කමක් නැහැ. ෆස්ට් හෑන්ඩ් එක්ස්පීරියන්සස් තියෙනවා නම් කිව්වට කමක් නැහැ. මොකද ඒ හරහා අත්දැකීම කමඨාන සුද්ධ වෙනවා කියන එක භාග්‍යවතුන් වහන්සේ සාකච්ඡා අනුග්‍රහිතය කියලා එකක් තියලා තියෙනවා. ඉතින් ඒක හිතේ යෝජනාවට අපි ඉඩ දුන්නොත් වැඩක් නැති වෙනවද වැඩක් තියෙනවද කියන එක යෝගියා හරි හිත හරි තීරණය කරුවොත් ඒක තීරණය වෙන්නේ කෙලෙස් පදන කරගෙන. වැඩක් වුණා නැතා මේක එළියට දාන්න ඕන. එතකොට විවටෝ විරොච්චති. ඒක කිව්වට පස්සේ ඒක යට ඇතුලේ කුණු තියෙනවද කියලා පේන්න පටන් ගන්න වාර්තාව දුන්නට පස්සේ. ඉතින් ඒ හින්දා මේ කියන්නේ ඔය සිසිල් කිව්වා වගේ අන්තිමට ගියා නෑ ඔක දිහා බලන් ඉන්න කියලා. ඒක තමයි කියන්නේ. පවන්නේ උනට තමන්ගේ වාර්තාව දාන්න. එතකොට අපි හිතේ තියෙන දෙයට අත ඉස්සුවා වෙන්නේ නැහැ, කොඩිය දැම්මා වෙන්නේ නැහැ. එහෙමයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. ඉරානි නෝනා. අවසරයි ස්වාමීන් වහන්සේ මේ පොඩි මතක් කිරීමක් කරන්නයි මේ අවස්ථාව ගත්තේ මේ හැමෝම දන්න විදිහට දැන් පෙබරවාරි මේ මාසේ අද පටන් ගත්තා මේ මෙල්බර්න් වල තියෙන වැඩසටහන් 14-15 තියෙන එක් දින වැඩසටහන් ඊට පස්සේ මාර්තු නේවාසික වැඩසටහනක් තියෙනවා ඒ වගේම ජීලොං වලත් දවස් කීපයක වැඩසටහනක් තියෙනවා. ඉතින් කැමති බලලා හැම එකටම රෙජිස්ටර් වෙන්න ලින්ක් එකක් තියෙනවා. පුළුවන් අය ඉක්මනට රෙජිස්ටර් වෙන්න. ඒ හැම එකේම විස්තර මේ සමහිත WhatsApp group එකේ අපි දාලා තියෙනවා. මොන හරි තොරතුරක් දැනගන්න අවශ්‍ය නම් ස්වාමීන් වහන්සේව හරි ඒ ඕගනයිස් කරන අයව හරි කන්ටැක්ට් කරන්න. නේවාසික වැඩසටහන මාර්තු එකේ තව ඉඩ තියෙනවා. ඒ වගේම මෙල්බර්න් විතරක් නෙමෙයි සිඩ්නි, බ්‍රිස්බන්, කැන්බරා හැම ස්ටේට් එකේමත් තියෙනවා. ඉතින් ඒ ඕගනයිස් කරන අයව දැනුවත් කරලා ඒවට ජොයින් වෙන්න. මොකද මේ වගේ අවස්ථාවල් අපිට හැමදාම ලැබෙන්නේ නැහැ. ඉතින් ප්‍රයෝජනය ගන්න කියලා මම කාරුණිකව ඉල්ලා සිටිනවා. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. පින් සිද්ධ වෙන එක මතක් කරුවා මම සිඩ්නි බ්‍රිස්බන් මතක් කරපු එකට පින් සිද්ධ වෙනවා. මම ඒ වගේම මතක් කරනවා මෙතන කැනඩාවල කට්ටියක් ඉන්න නිසා කැනඩාවෙත් වැඩසටහන් දෙකක් සංවිධානය වෙනවා. ටොරොන්ටෝ පන්සලේ මිසිසාගා පන්සලේ එකත් මම මතක් කරනවා. බොහෝ වෙලාවට ඒක වෙන්නේ ජූනි අග ජූලි මුල ජූනි මාසේ මම බොහෝ වෙලාවට එංගලන්තේ ඉන්න පුළුවන්. ඒ හින්දා ඒ පැත්තේ දන්න කියන කට්ටිය ඉන්නවා නම් ඒගොල්ලන්ව දැනුවත් කරන්න කියලාත් ඉල්ලා සිටිනවා අජිත් මහත්තයා. අන්මියුට් කරන්න වෙයි.
ඔබ වහන්සේට ඇහෙනවද දන්නේ හැමදෙන්නේ ඔව් දැන් ඇහෙනවා. අවසරයි හැමදෙන්නේ. මම මේ පහුගිය මෙල්බන් මෙඩිටේෂන් එකෙන් පස්සේ වෙච්ච වෙනස් අත්දැකීම් ටිකක් එක්කත් එක කතා කරන්න රිපෝට් කරන්න හිතුවා. ප්‍රධාන දේ තමයි හැමදෙන්නේ මම ඔබ වහන්සේත් එක්කත් කතා කරලා පස්සේ අර නිදිමත ප්‍රශ්නේ දවල් නිදිමත වෙන එක සම්පූර්ණයෙන් නවත්ත ගන්න පුළුවන් වුණා. දවල්ට නිදින එක නැවතුවා. ඒක එදිනෙදා ජීවිතේ ගැන කතා කරනවා නම් පළවෙනියටම දවල් නිදින එක ඒක මේ ඔබ වහන්සේ කිව්වනේ මෙතනින් පස්සේ නවත්තන්න කියලා. ඒක මම හිතට ගත්තා. ඊට පස්සේ ඒ විනාඩි 45 මම වෙන් කරලා තිබ්බ එක විනාඩි 15ක් කෑමට විනාඩි 15ක් සක්මනට සහ විනාඩි 15ක් පරයන්කේකට හුරු වුණා. එතකොට ඒ විනාඩි 15 පරයන්ක යන වෙලාවට සමහරවිට විනාඩියක් දෙකක් නිින්ද යනවා. ඒක ප්‍රශ්නයක් නැහැ කියලා හිතුණා. ඔළුවේ කැක්කුම සම්පූර්ණයෙන්ම නැවතුණා. ඒක දැන් අවුරුදු 20ක් 30ක් තිස්සේ අබ්බැහිලා තිබ්බ එකක් මට නවත්ත ගන්න පුළුවන් වුණා. යන මම ඒකට සන්තෝෂ වෙනවා. ඔබ වහන්සේට පින් අනුමෝදන් කරනවා හැමදෙරෝනේ. පළවෙනි එක. ඊට පස්සේ උදේ පාන්දර හැමදෙරෝනේ පරයන්කේ පටන් ගත්තාම ප්‍රශ්නේ තියෙන්නේ නිින්ද යනවා කොහමද මම ටාගට් කරනවා විනාඩි 30 පැය 4 වෙලාවක් උදේ නැගිටින වෙලාව අනුව පරයන්කේ කරන්න. එතකොට පරයන්කේ පටන් ගත්තාම ගොඩක් දවසක දැන් ප්‍රශ්නේ තියෙන්නේ නිින්ද යනවා. එතකොට පරයන්කේ පොඩි වෙලාවයි මට මතක තියෙන්නේ. ඊට පස්සේ නිින්ද ගිහිල්ලා තමයි ඒ මුළු වෙලාවම නිින්ද ගිහිල්ලා තමයි අතරින් පතර හැරෙනවා. හැරලා ආපහු පිම්බීම හැකිලිමට යනවා. ඒක දැනෙනවා. නැවතත් ආයෙත් තමහත් නිින්ද යනවා. ඒක නවත්ත ගන්න අමාරුයි හැමදෙන්නේ. ඒක මට හිතෙන්නේ අර නිින්ද මදිකමක් තියනවාද කියලා. ඊට අමතරව ඊයේ පාන්දර පරයන්කේ අත්දැකීමක් කියන්න අවසරයි. උදරයේ පටන් ගත්තට පස්සේ උදරයේ පිම්බීම හැකිලිම අඩුවේගෙන ගිහිල්ලා නැති වෙලා යනවා. ඒත් එක්කම සමගාමීව කණෙන් සද්දයක් එන්න පටන් ගන්නවා. ඒත් එක්කම බාහිර සද්දත් ඇහෙනවා. ඇසිස්තරහින් එලි පේන එකත් ඒ විදිහටම එක සමගාමීව ඒ තුනම වෙන්න යනවා. ඊට අමතරව අද පාන්දර වෙච්ච උනේ හඳුන්නේ තදට මැෂින් එකක් ක්‍රියාත්මක වෙනවා වගේ අර කන් දෙකෙන් එන සද්දේ ඔළුව ඇතුලේ ලොකු මැෂින් එකක් ක්‍රියාත්මක වෙනවා වගේ තදට වෙන්න ගත්තා. ඒත් එක්කම උදරයේ පිම්බීම හැකිලිමත් ඇති වෙනවා නැති වෙනවා දැනීගෙන ගියා. ආලෝක ධාරාවල් පේන එකත් ඇති වෙගෙන නැති වෙගෙන යනවා දැනුණා. නමුත් අර ඔළුවෙන් එන අර තද මැෂින් එකක් වැඩ කරන ගතිය වෙනදට වඩා වෙනදා සාමාන්‍යයෙන් මේ සද්දේ පොලිෆෝනික් විදිහට දැනෙනවා කන් දෙකෙන් වෙනමත් සාමාන්‍යයෙන් ඒකේ තීව්‍රතාවයත් වැඩි අඩු වෙනවා. නමුත් අද ඒක දැනුණ විදිහට තද මැෂින් එකක් තියෙනවා වගේ කන් දෙකෙන්ම ලොකු සද්දයක් එන්න ගත්තා. ඒ ටික තමයි හම්දුනේ කියන්නේ තියෙන්නේ. මට ප්‍රධාන ප්‍රශ්නේ තියෙන්නේ අර උදේට පරයන්කේදී නිින්ද යන්නේ. මේකේ පෙරවන් සරණයි. මේකේ ඔය අද වෙච්ච සංසිද්ධිය ඒක හිත කොහොමද කියන්නේ හොඳට සතිමත් වෙන එක සිද්ධ වෙන ලකුණක්. ඕක ඔය ප්‍රොවයිඩ් කරන කන්ඩිෂන්ස් ඔහොමම ප්‍රොවයිඩ් කරන්න. දැන් මේ වැඩි ගියර් අප් වෙගෙන එන වෙලාවක්. එතන ඔය ගැන කිසිම කලබලයක් වෙන්නේ නැතුව, බය වෙන්නේ නැතුව, සැක කරන්නේ නැතුව ඔය වෙන දෙයට වෙන්න අරින්න පුළුවන් තරම් ඔකට වෙන්න ඇරලා අපි පැත්තකටලා ඔක දිහා බලන් ඉන්න. හිමීට කලබල නොවි පුළුවන් නම් ඒකට උත්සන්න ආසන්න වෙන්න. කලබල නොවි. එන්න ඉස්සෙල්ලා පනින්න යන්න එපා. හොඳට ඒකට වෙන්න ඇරලා හිමීට කිට්ටු වෙන්න. හැබැයි තාම early stages ඒවා කරන්න ඉස්සෙල්ලා ඔකට කස්ටම් වෙන්න. දෙවෙනි එක මේ උදේ නිින්ද පිළිබඳව තියෙන ප්‍රශ්නේ නිින්ද ගියට කිසි ප්‍රශ්නයක් නැහැ. නිින්ද කියන්නේ පාපයක් නෙමෙයි. නිින්ද කියන්නේ මේ සිල් කැඩීමක් නෙමෙයි. නිින්ද යනවා කියන එක භාවනාවේ සාමාන්‍යයෙන් සිද්ධ වෙන දෙයක්. ඒ හින්දා ඒකට බය වෙන්න එපා. අතරින් පතර හරි හැරිලා
පිම්බෙම හැකිලිමට යන්නේ කොහොඳයි. ඒ කියන්නේ මේ එක දිගට නිින්ද නෑ කියන එක. එහෙම. ඒ හින්දා වැඩිපුරම නිින්ද තියෙනවා නම් යන්න නිින්ද අරමුණ කරගෙන. අපි සාමාන්‍යයෙන් ඉඳගන්නේ පිම්බෙම හැකිලිම අරමුණ කරගෙනනේ. දැන් අරමුණ කරන්නේ මගේ නිින්දයි අරමුණ. නිින්ද ඵලයන් මම නිින්ද තොරතුරු ගන්නවා කියලා ඒක අරමුණු කරගෙන ගියාට පස්සේ එතකොට මම දැන් මෙතන කියන එක නිින්ද කරගෙන අපිට තොරතුරු ගන්න පුළුවන්. එතකොට මේ අරමුණ වෙනස් වෙනවා. හැබැයි awareness එකේ වෙනස් වීමක් නැතුව අපිට ගෙනියන්න පුළුවන්. කොහොමත් ඒකට කරුණු කාරණා තියෙනවා. මේ පස්සේ කියපු කතාවල අර විදිහට නිින්ද දිහා බැලුවොත් ඒක තවත් ඔප්නං වෙලා එයි කියලා හිතෙනවා. එහෙමයි. තෙරුවන් සරණයි. අවසරයි හැමදෙම ඒත් එක්කම මේ නෝන අවවාන්තිර වාර්තා කරන්න කියපු කතාවක් තියෙනවා. මේ මෑත කාලේ ඉඳන් ඩිටැච් වෙලා ගෙදරින් ඩිටැච් වෙලා තියෙනවා වගේ මේ පේනවා. ඒක ඔබ වහන්සේගෙන් ඒකට කමටහනක් ගන්න විශේෂයෙන්ම කියලා කිව්වා. එයා භාවනා කරනවා. එයා හැමදෙම ඔබ වහන්සේගේ මෙහි ප්‍රෝග්‍රෑම් වලටත් මෙහි ප්‍රෝග්‍රෑම් එක කරා ගිලොන් ප්‍රෝග්‍රෑම් එක කරා. මට ඒක මතකයි. කරගෙන යන්නේ නැහැ. දිගටම කරගෙන යන්නේ නැහැ හැමදෙරනේ. නමුත් බණ අහන එක කරනවා. නමුත් මෙඩිටේෂන් එක දිගටම කරගෙන යන්නේ නැහැ. භාවනා කරගෙන යන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඉතින් කාල් පහුවෙදි කොහු වෙනවනේ. ඉතින් ඒ ඩිටැච් ගතිය ස්වභාවික වෙනවා. ඉතින් හැමදාම භාවනා කරන්නේ නැත්තම් මට හිතෙන්නේ ඒ ස්වභාවික වෙන ගතිය තමයි. භාවනා කරන කෙනෙකුට ඩිටැච් ගතිය එන එක අනිවාර්යෙන් සිද්ධ වෙනවා. ඒක හැබැයි ඒ ඩිටැච් ගතිය ආවට පස්සේ ඩිටැච් ගතිය තියෙද්දි ඩිටැච් ගතිය එක්ක අපි මොනවද හැප්පෙන්නේ නැතුව ඒකට ද්වේෂයක් නැතුව මගේ මේ ඩිටැච්මන්ට් එකක් තියෙනවා කියන එක දැකගෙන මොකද ඩිටැච් වෙනවා කියලා කියන්නේ අපිට රාගය නැති වෙනවා කියන එක. රාගය නැති වුණාට පස්සේ රාගය නැති වෙලාමදි රාගය නැති වුණාට පස්සේ රාගය නැති වෙන එක දැනගත්තේ නැත්නම් අපි ඒක විරාගයේ හැටියට යන්න ඒක පෙරලෙනවා ද්වේෂයේ හැටියට. එන්න මේක නැති වෙන එකට අපි awareness එක ගන්න ඕනේ. awareness එක අරගත්තට පස්සේ අපිට පුළුවන් වෙනවා අපි ගෙවන ජීවිතේ බැලන්ස් කරගන්න. එහෙම නැත්නම් වෙන්නේ මේ ගෙවන ජීවිතේ එක්ක අපි ක්ලෑෂ් එකක් ඇති කරගන්නවා. ඉතින් එහෙම ඇති කරගෙන පෞල් පන්සල්වත් අංජබජාව කරගන්න. ඒ හින්දා අපි බිරිඳක් හැටියට අම්මා කෙනෙක් හැටියට ගෙදර ඉන්න Tamanට තියෙන පොසිෂන් එකේ හැටියට කරන්න තියෙන වැඩ ටික කරන්න පුළුවන් වෙනවා. මේ විරාගයේ ඉන්නේ කියන එක ඇක්සෙප්ට් කිරීම හරහා. නැත්තම් විරාගයේ ඉන්නවා කියන එක ගැන අපි ක්වෙස්චන් මාක් එකක් දාගෙන හිටියොත් එතකොට ඒ හරහා කෙලස් වැඩෙන්න පටන් ගන්නවා. ඒක තමයි කියන්න තියෙන්නේ. ඊට වැඩිය කියන්න තියෙන්නේ භාවනා කරන්න කියන එක. අවසරයට වැඩිය එයාගේ ප්‍රශ්නේ තියෙන්නේ මම ඩිටැච් වෙන එක කියලා. මම ඩිටැච් වෙනවා කියලා තමයි එයා ඔබ වහන්සේට කියන්න කිව්වේ. ඔව් ඒක ඉතින් මේ දැන් නෝනට කියපු එක මේ මට ඇප්ලයි කරගන්න. මහත්තයට ඇප්ලයි කරගන්න. මහත්තයට භාවනා කරනවා කියන එක ඇප්ලිකබල් නේ. ඉතින් භාවනා කරනවා කියන එක මේ ඒක භාවනා කරන කෙනෙකුට ස්වභාවයෙන් සිද්ධ වෙනවා. ඒ සිද්ධ වෙද්දි දැන් කමටහන වෙන්නේ ඒක. දැන් කමටහන වෙන්නේ මොකද භාවනා කරපු ගමන් පළවෙනියම භාග්‍යවතුන් වහන්සේ කියන්නේ විවිච්ඡේව කාමෙහි කියලා. කාමෙන් අයින් වෙනවා. ඉතින් අපි ඉස්සර වගේ දේවල් ඇප්‍රීෂিয়েට් කරන්න පටන් ගන්න නැහැ. හැබැයි එහෙම කරලා අනිත් අය සෆර් කරන්න බෑ. අපි ඒවා කරන් අනිත් දේවල් ටික කරන්න ඕන as part of my duty. මම එන්ජොයි කරන්නේ මම ඒකත් මයින්ඩ්ෆුලි කරනවා. මේ කියන එක සබාවක කියන්න පුළුවන් දෙයක් වෙන්න පුළුවන්, සබාවක කියන්න බැරි දෙයක් වෙන්න පුළුවන්. මේ හැම තැනකදීම අපි ඒවා කරන්න ඕන. එතකොට මේ මිනිස්සු එහෙම නැත්තම් මිනිස්සු කියන්න පටන් ගන්නවා භාවනා කරලා ජීවිත අවුල් කරගන්නවා කියලා. ඒ தත්ත්වේ නැතුව යනවා awareness එක ඉස්සරහට ගත්තාම. ඒ කියන ගමන් මම නෝනට කියනවා භාවනා කරන්න කියලා. එතකොට එයාටත් පුළුවන් ওই ඩිටැච් වෙන එකට සහකාරියක් වෙන්න. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි.